right හරිද හොඳයි අද දවසේදී අපි කතා කරන්න යනවා සැබෑ ඊශ්‍රායෙල් යනු කවරහුද ඒකට හේතුව මේ වෙනකොට ලංකාවේ සභාව වගේම ලෝක සභාවත් ලොකු ප්‍රශ්නයකට මැදි වෙලා තිබෙනවා. ඒකට හේතුව තමයි මැද පෙරදිග මේ වෙනකොට ඇති වෙලා තිබෙනා යුදකාරී තත්වය. හමාස් සංවිධානයේ විසින් වර්තමාන ඊශ්‍රායෙල් රාජ්‍යයට ත්‍රස්තවාදී ප්‍රහාරයක් එල්ල කරා පහුගිය 7 වෙනිදා. ඒකේ ප්‍රතිඵලයක් හැටියට මේ වෙනකොට යුද්ධය නැවතත් ඇවිලි ගොස් තිබෙනවා. මේ වෙනකොට ඒ ප්‍රධාන ඝාතනය වුන් ඇවිල්ලා 1400ක පමණ ප්‍රමාණයක් ඝාතනය කරා යුදෙව්වන්ව. ඊට පස්සේ එදන් පටන් ඒ දවසෙන් පස්සේ අද වෙනකන් අඛණ්ඩව ගාසා තීරයට ප්‍රහාර එල්ල කරමින් සිටිනවා ඊශ්‍රායලය. ඔවුන්ට ඒකට හොඳ හේතුවක් තිබෙනවා. මොකද ඔවුන්ගේ රටට පැනලා ඔවුන්ගේ කියන රටට පැනලා මේ වෙනකොට පහර දීලා තිබෙන නිසා ඔවුන් ඒක සාධාරණීකරණය කරලා තිබෙනවා. නමුත් අපිට දැනගන්න තියෙන ප්‍රශ්නේ තමයි පලස්තීනයේ මේ වෙනකොට 12000කට ආසන්න ප්‍රමාණයක් මැරිලා තියෙනවා. තව 2-3000ක් බොඩිස් හිර වෙලා තිබෙනවා බිල්ඩින් අස්සේ තාම ගන්න බැරුව. එකෙන් 75%කට වඩා වැඩිහිටිය මව්වරුන් සහ කාන්තාවන් සහ දරුවෝ. ඉතින් දැන් ත්‍රස්තවාදී සංවිධානයක් විසින් තමයි පහර දුන්නා ඊශ්‍රායලයට. නමුත් ඊශ්‍රායලයෙන් මේ වෙනකොට ඊට වඩා බරපතල ප්‍රහාරයක් සාමාන්‍ය මිනිස්සුන්ට තමයි කරගෙන ඉන්න. එකට හේතුව ඔය ගාසා තීරය කියන එක බොහොම පුංචි ලෑන්ඩ් එකක් ඊශ්‍රායලේ නේද? මම ලබන සතියේ මැප් එකේ දාන්නම් පුළුවන් නම් දාන්න ගාසා තීරේ බොහොම පුංචි කෑල්ලක්. ඒකට හිර වෙලා ඉන්නවා පලස්තීන වැසියන් මිලියන 2ක් විතර. රයිට්? එතකොට එයාලා වට කරලා තියෙන්නේ කොන්ක්‍රීට් වලින්. එයාලට පැනලා දුවන්න බෑ කොහාටවත්. කොන්ක්‍රීට් වලින් වට කරලා තියෙන්නේ. එයාලා ඇතුල් වෙන්න ඕන නම් ඊශ්‍රායලයට රස්සා කරන්න කිලෝමීටර දිග කටුකම්බි නැත්නම් යකඩ වැටක් තියෙනවා සම්පූර්ණයෙන් ආවරණය කරපු. එළියට පයින්න බෑ. ඒක මැදින් ඇවිල්ලා ඊශ්‍රායල් චෙක්අප්ස් වලින් තමයි මිදිලා තමයි එන්න ඕනේ. ඉතින් ඔවුන්ට සොෆිස්ටිකේටඩ් යුදාවි නෑ තමන්ව ආරක්ෂා කරගන්න. ඒ හමාස්ලට තියෙනවා පොඩි තුවක්කු කෑලි ටිකක්. රයිට්? සහ එයාලා ගාව තියෙන ඔය මොනවාද මෝටාර් වගේ අවි කීපයක්. හැබැයි සාමාන්‍ය ජනතාවට ආරක්ෂා වෙන්න තියෙන ගල් මුගුරු විතරයි. නමුත් ලෝකයේ බලවත්ම අවි තියෙන රාජ්‍යයක් තමයි ඊශ්‍රායල්. ලෝකයේ තියෙන බලවත්ම අවි තියෙන්නේ. රයිට්? ලෝකයට අවි වෙළඳාම් කරන්නා වූ ප්‍රධාන රටක් ඉන්දියාව ඊශ්‍රායලයේ අවි වලින් 50% ගන්න මේ වෙනකොට පොරොන්දු වෙලා තියෙනවා. ලෝකයේ බලවත්ම අවි තියෙන රටකින් අවි නැති මිනිස්සුන්ට වට කරලා කොන්ක්‍රීට් වලින් පලා දුවන්න බැරි මිනිස්සුන්ට ගහනවා මේ වෙලාවේ. රයිට්? ගහනවා. බෝම්බ දානවා. රයිට්? ඉතින් මේ බෝම්බ වලට බොහෝ මිනිස්සු මැරෙනවා මම දැක්කා ඊයේ පෙරේදත් හරි කනගාටුයි. මොකද අවුරුදු 4ක මේ මාස 4ක විතර ළමෙක් විතරයි මේ මුළු පවුලේ මිතුරුලා තියෙන. එයාගේ ගෙදරට බෝම්බේ දාලා අම්මා තාත්තා ඔක්කොලා මැරිලා. මන් දන්නේ දරුවගේ ජීවිතේ මොනවා වේද කියලා. තව තරුණ තාත්තයි තරුණ කොල්ලෙකුයි යනවා පාරේ මං හිතන්නේ බෝම්බ දාන්න නිසා බේරෙන්න. තාත්තා කියනවා මම මෙයාට කිව්වා ගෙදර ඉන්න කියලා. නමුත් ඊශ්‍රායල් සෝජර් කෙනෙක් එයාගේ ඔළුවට වෙඩි තියනවා. ඒ කොල්ල එතනම මැරෙනවා. තාත්තා අඬනවා. ආය පුංචි ළමයෙක් කරන් තාත්තයි අම්මයි පුංචි ළමයා යනවා. ඊශ්‍රායල් සෝල්ජර්ස්ලා වෙඩි තියනවා. කාන්තාවගේ ඔළුවට එතනම මැරලා වැටෙනවා. ඉතින් මේක අහස පොළව නුහුලන අපරාධයක් මේ වෙනකොට වෙන්නේ කවුරු කරත් දෙවියන් වහන්සේගේ නාමයෙන් කරත්. මතක තියාගන්න ඊශ්‍රායලයේ සටන් කරන්නේ දෙවියන් වහන්සේගේ නාමයෙන් නෙමෙයි. මේ වෙනකොට වර්තමාන ඊශ්‍රායලයේ දෙවියන් වහන්සේගේ 나මයක් නිසා සටන් කරනනේ. මේක වරදවා වටහා ගන්න එපා. මුස්ලිම් යුදෙව් ප්‍රශ්නයක් නෙමෙයි එතන තියෙන්නේ. දේශපාලන ප්‍රශ්නයක්. ඕකේ? ඒක ගැන මම ඉස්සරහට ලොකුවට කතා කරන්න යනවා. ලංකාවේ ගොඩක් පාස්ටර්ලා මාත් එක්ක තරහ වෙලක් තියෙනවා. දැන් මම මේ ඇත්ත කතා කරනවාට. රයිට්? ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ. රයිට්? නමුත් මේ වෙනකොට ක්‍රිස්තියානි සභාවත් මේකට දායක වෙලා තියෙනවා ඉතාමත් වැඩි වශයෙන්. ඒකට හේතුව ක්‍රිස්තියානි සභාවෙන් භාගයට භාගයක් ඊශ්‍රායලයට කොන්දේසි විරහිතව සපෝට් කරනවා. කොන්දේසි විරහිතව. ඔවුන් යුදාවි සපයන්න මුදල් දෙනවා. බටහිර රටවල් වලින් විශේෂයෙන් ඇමරිකාව ඒ වගේ රටවල් වලින් යුදාවි වලට සල්ලි දෙනවා. ඉතින් පලස්තීනයට යුදාවි නැහැ සාමාන්‍ය මිනිස්සුන්ට. හැබැයි හිස්බුල්ලා වගේ සංවිධාන, හමාස් වගේ සංවිධාන තමන් යුදාවි වෙනින් ඉරානයේ මත යැපෙනවා. රයිට්? ඒක අපි පිළිගන්න ඕනේ.
එතකොට ලෝකයේ බලවත්ම රටවල් වුන්ට මුදල් දෙනවා ආගමේ නාමයෙන්. ඒකට හේතුව ක්‍රිස්තියානි රටවල් වලින් භාගයට භාගයක් වුන් ක්‍රිස්තියානි සභාවෙන් භාගයට භාගයක් වුන් විශ්වාස කරනවා ඊශ්‍රායල් ජාතිය තමයි දෙවියන් වහන්සේගේ තෝරාගත් ජාතිය. ඊශ්‍රායලය ශුද්ධ ජාතිය යාලා විතරයි සහ ශුද්ධ භූමියේ ඊශ්‍රායලය. ඒ නිසා ඔවුන් මොන වැරද්ද කරත් ප්‍රශ්නයක් නැහැ කියලා කියනවා. ඉතින් ළඟදී ලංකාවේ පවා පාස්ටර් කෙනෙක් දාලා තිබ්බා ඊශ්‍රායල් ජාතිය මොන වැරද්ද කරත් දෙවියන් වහන්සේ ඒකට අහක බලන් ඉන්නවා කියලා. සම්පූර්ණයෙන්ම වැරදි බයිබලානුකූල නොවන මහා භයානක ජරා මතයක්. රයිට්? දෙවියන් වහන්සේ බයිබලේ කවදාවත් එහෙම කරලා නැහැ. දෙවියන් වහන්සේ ඊශ්‍රායල් ජනතාව වැරදි කර හැම වෙලාවෙම හොඳටම දඩුවම් කරපු දෙවියන් වහන්සේ. රයිට්? එහෙම දෙවියන් වහන්සේගේ නාමයෙන් මිනී මරන්න දෙවියන් වහන්සේ කවදාවත් කියලා නැහැ. වර්තමාන ඊශ්‍රායලයට පරණ ගිවිසුමේ එක්තරා පරිච්ඡේදක දෙකදී දෙවියන් වහන්සේ කිව්වා ඝාතනය කරන්න කියලා. ඒ ඝාතනය කරන්න දෙවියන් වහන්සේ කිව්වේ මනුෂ්‍ය වර්ගයාට කරන උදව්වක් හැටියට. මම ඒක කිව්වා නේද? ගිය වතාවේ මම කිව්වා මනුෂ්‍ය වර්ගයාට කරන උදව්වක් හැටියට. මොකද ඒ වෙනකොට මනුෂ්‍ය වර්ගයා විකෘති වෙලා තිබුණු නිසා දෙවියන් වහන්සේ මිනිස්සුන්ව රැක ගන්න තමයි ඒක කිව්වේ විනා දෙවියන් වහන්සේ ජාතීන්ව ඝාතනය කරලා දාන්න කියලා ඊශ්‍රායලයට මැන්ඩේට් එකක් දීලා නැහැ කාවත් මරන්න. විශේෂයෙන්ම වර්තමාන ඊශ්‍රායලයේ අපි ගත්තාම නවගිවිසුමේ කතා කරන මේ කාල පරිච්ඡේදය තුල ඊශ්‍රායලයට කිසිම අයිතියක් නැහැ දෙවියන් වහන්සේගේ නාමයෙන් මිනී මරන්න. ඕකේ? එහෙම කවුරු හරි ඉන්නවා නම් ක්‍රිස්තියානිකාරයෙක් කරුණාකරලා ගැලවීම ලබන්න. රයිට්? කරුණාකරලා ගැලවීම ලබන්න. ඒකට හේතුව යේසුස් වහන්සේ සියලුම ජාතීන් වෙනුවෙන් තමන්ගේ ජීවිතය දුන්නා වූ දෙවියන් වහන්සේ. ඕකේ? සමන්ගේ ජීවිතය දීලා මොනවද කිව්වේ? හැම මිනිස්යාටම උන්වහන්සේගේ සමාව ප්‍රදානය කරලා ඉවරයි. ඕකේ? ඒතර දැනට වර්තමානයේ අපි කතා කරන ඊශ්‍රායල් රාජ්‍ය මොකද්ද කියන එක අපි අවබෝධ කරගන්න ඕන නවගිවිසුමෙන්. ඉදිරි කාලෙදී මම කතා කරන්න යනවා. ඒ නිසා ඒ විතරක් නෙමෙයි ළඟදී ඇමරිකාවේ ප්‍රසිද්ධ පාස්ටර් කෙනෙක් කියලා තිබුණා කෙලින්ම පරමාණු බෝම්බයක් දාන්න කියලා පලස්තීනයට. මිනිස්සු ටික සම්පූර්ණයෙන් ඝාතනය කරන්න. ඒකල්ලා අර මොනවාද අල්ලක්ෂා දේවස්ථානයේ තියෙන පරණ දේවමාලිගාව තිබ්බ තැන ඒක සම්පූර්ණයෙන් සුන්නත් දූලි කරලා අලුතෙන් දේවමාලිගාව හදන්න කියලා කිව්වා. මට විශ්වාස කරන්න බෑ ක්‍රිස්තියානි පාස්ටර්ලා කොහොමද දෙවියන් වහන්සේගේ වචනේ දිහා බලාගෙන උන්වහන්සේගේ සැලැස්ම දිහා බලාගෙන එහෙම කියන්නේ කියලා. මොකද එහෙම කියන්න බෑ පාස්ටර්ස්ලාට. ඉතින් ලංකාවේ පාස්ටර්ලා කීප දෙනෙක්ම ඔය අදහස දැම්මා. මගෙන් ඊයේ පෙර දෙක්කෙනෙක් අහලා තිබුණා මේ පාස්ටර්ලාගේ නම කියන්න කියලා. මට කියන්න පුළුවන්. රයිට්? එහෙම කිව්වොත් එහෙම ඒ අය ත්‍රස්තවාදය යටතේ අත්අඩංගුවට ගන්න පවා පුළුවන්. මොකද අපිට කිසිම විදිහකින් කිසිම જાතියක් ඝාතනය කරන්න පුල්පිට්ටකේ ඉඳලා මෙතෙන් ඉඳලා කතා කරලා අපිට අර જાතිය විනාශ කරන්න කියලා කියන්න බෑ. ඒක නවගිවිසුමට පටහැනි. රයිට්? ඒ වගේම මේ වෙනකොට ක්‍රිස්තියානි සභාවේ ගොඩක් අය ඊශ්‍රායල් කොඩිය දාගෙන ඒකයි මම කොඩිය දැම්මේ. කොඩිය දාගෙන අතේ බෑන්ඩ් දාගෙන we stand with Israel කියාගෙන ලොකු කැම්පේන් එකක් ගෙනිනවා. එක්තරා පාස්ටර් කෙනෙක් මම මැරුණත් මම මැරෙනකන් ඊශ්‍රායල් එක්ක හිට ගන්නවා කියලා ඔහු ප්‍රකාශයක් ප්‍රසිද්ධිය කරා. ඉතින් අපේ ක්‍රිස්තියානි සභාවේ අය ඔක්කොලාම ආමේන් හාලෙලූයා ආමේන් හාලෙලූයා කියලා කියනවා. උන් දන්නේ නැහැ වර්තමාන ඊශ්‍රායලය කියලා කියන්නේ දෙවියන් වහන්සේ නිර්මාණය කරපු රාජ්‍යයක් නෙවෙයි කියන එක දන්නේ නැහැ. රයිට්? ඒක දේශපාලනික රාජ්‍යයක්. පුරාණ ඊශ්‍රායලයේ තියෝක්‍රසි නැත්තම් දෙවියන් වහන්සේගේ පාලනයේ තිබුණා වූ දෙවියන් වහන්සේ රජව හිටියා වූ ශුද්ධකමට ඉන්න කැඳෙව්වා වූ ශුද්ධ වූ ජාතියක් හැටියට ඉන්න කැඳවුම් ලැබුවා වූ දේව රාජ්‍ය විදහා දක්වන්නා වූ මොකද්ද? දේව රාජ්‍ය විදහා දක්වන්නා වූ ජාතියක් හැටියට තමයි දෙවියන් වහන්සේ ඔවුන්ට පරණ ගිවිසුමේ කිව්වේ. ඒක සම්පූර්ණ වෙලා අවසන් නව ගිවිසුම වෙනකොට මේකට තමයි මම ඉස්සරහා කාලේ දේශනා කරන්න යන්නේ. වර්තමාන වෙනකොට ඒ දේව රාජ්‍ය සංකල්පය කොහාටද ඇවිල්ලා තියෙන්නේ? සභාවට ඇවිල්ලා තියෙන අපිට. අපි තමයි මේ සුද්ධකම පිළිඹු කරන්නා වූ දෙවියන් වහන්සේගේ ජාතිය හැටියට ජීවත් වෙන්න වෙලා තියෙන්නේ. වර්තමාන ඊශ්‍රායලයේ කිසිසේත්ම තියෝක්‍රසි එකක් නෙමෙයි. නැත්තම් දෙවියන් වහන්සේ යටතේ පාලනය වෙන රාජ්‍යයක් නොවේ. ඒක සාමාන්‍ය සෙකියුලර් එහෙම නැත්නම් මහ ජනතාවගේ ප්‍රජාතාන්ත්‍රික රාජ්‍යයක්. ඒකේ 60%ක්
යුදෙව්වන් දෙවියන් වහන්සේව පිළිගන්නේ නැති අය. බයිබලයේ කියවන්නේ නැති අය. සමලිංගික සේවනයේ යෙදෙන අය. right? මරකම්, දඩකම්, පරකම් හැම දෙයක්ම කරන අය. 30%ක් ඉන්නවා අල්ට්‍රා ඕර්තොඩොක්ස් නේද? ඒ කියන්නේ දැඩි මතධාරී යුදෙව්වන්. ඒ අය ඇවිල්ලා යේසුස් වහන්සේව සලකන්නේ අවජාතකයෙක් හැටියට. ඔවුන්ගේ ලියකියවිලි වල යේසුස් වහන්සේට බනින්නේ අවජාතකයෙක් කියලා. බොරුකාරයෙක් කියලා. යේසුස් වහන්සේව පිළිගන්න එපා කියලා. යේසුස් වහන්සේව අදහන අය මරන්න ඕන කියලා උන් විශ්වාස කරන්නේ. ඕකේ 30%ක් දැඩි මතධාරී අය. එයාලා යේසුස් වහන්සේව කිසිසේත්ම පිළිගන්නේ නැහැ. 10%ක් ඉන්නවා බෞද්ධ යුදෙව්වෝ, හින්දු යුදෙව්වෝ, ඒ වගේ ඉන්නවා කීප දෙනෙක්. ඒ නිසා වර්තමාන යුදෙව් රාජ්‍ය දෙවියන් වහන්සේ පාලනය කරන එක නෙමෙයි වටහා ගන්න කරුණා කරලා. right? ඒ වගේම දෙවියන් වහන්සේ වර්තමාන යුදෙව්වන් එක්ක වෙනම විශේෂ සම්බන්ධතාවයක් නැහැ. යේසුස් වහන්සේ කිව්වේ මා වෙතට එන්න මොනවාද? පියාණන් වහන්සේ වෙතට යන්න මා වෙතින් විතරයි යන්නේ. මම තමයි දොර, මම තමයි මාර්ගය. මම නැතුව කිසිම කෙනෙකුට පියාණන් වහන්සේ වෙතට යන්නට බෑ. ඒ වගේම උන්වහන්සේ දේවමාලිගාව අවසන් කරන්නත් උන්වහන්සේට ලොකු හේතුවක් තිබුණා. අයියේ දේවමාලිගා යුගය ඉවරයි බයිබලේ. ඒකට අරමුණක් තිබුණේ. ඒ අරමුණ ඉෂ්ට වුණා. මං කිව්වා ටයිපොලොජිස් නේද? ටයිප් ඇන් ඇන්ටි ටයිප්. right? හෙවනල්ල සහ ඔරිජිනල් එක. පරණ ගිවිසුමේ තිබුණ හෙවනල්ලක් තමයි දේවමාලිගාව. ඒකේ ඔරිජිනල් එක යේසුස් වහන්සේ සහ අපි. එතකොට පරණ ගිවිසුමේ භූමිය සහ රාජ්‍ය කියන එක හෙවනල්ලක් එන්න තියෙන දෙවියන් වහන්සේගේ රාජ්‍ය. ඒක ආවද නැද්ද? යේසුස් වහන්සේ කිව්වා දේව රාජ්‍ය නුඹලා තුල. right? දෙවියන් වහන්සේගේ රාජ්‍ය නුඹලා තුල, නුඹලා මැද්දේ. දේව රාජ්‍යත් ඇවිල්ලා ඉවරයි. right? ඒ නිසා අපි කිතුණුව හැටියට අපේ සභාව කුඩා වුණත් අපි හරි දේ වෙනුවෙන් පෙනී සිටින්න ඕනේ. right? ඒ වගේම අපි හරි දේ දේශනා කරන්න ඕනේ at any cost. ඕනම වියදමක් දරලා අපි ඇත්ත කතා කරන්න ඕනේ. මොකද ලංකාවේ බොහොම සුළු පිරිසයි ඇත්ත කතා කරන්න ධෛර්යය තියෙන්නේ. ඊයේ පෙරේද ලංකාවේ ප්‍රසිද්ධ දේවධර්මාචාර්ය කෙනෙක් ආචාර්ය තිස්ස වීරසිංහ කියලා. එතුමා ප්‍රකාශ කරා මේක ඊ타ත්ම වැරදි යුද්ධයක්. ඊශ්‍රායලට මේ පිළිබඳ කිසිම අයිතියක් නැහැ කියලා. මිනිස්සු යාට ගහන්න ගත්තා. කවුද මේ තිස්ස වීරසිංහ කියන්නේ කියලා. මට හරි කනගාටුයි. බයිබලේ හරි අවංකව දේශනා කරන ලංකාවේ සීනියම අවංක දේවදාසෙක් ලොකු සභාවක් කරපු. right? ඊළඟට තව විශේෂයෙන්ගේ නම් මට කියන්න තියෙනවා. ඒ අය හැමෝම කියනවා මේක වැරදි කියලා. නමුත් සාමාන්‍ය කිතුණුව මේක අහන්නේ නැහැ. සභාවල ඉන්න සාමාන්‍ය කිතුණුව මේක අහන්නේ නැහැ. ඒ බහුතරයක් පාස්ටර්ලා සුද්ධ ලියවිල්ල හොඳින් අධ්‍යයනය කරන්න උනන්දු වෙන්නේ නැහැ. ඔවුන්ට යම් කිසි විදිහකට කවුරු ඉගැන්වුවද ඒ ඉගැන්වීම අල්ලගෙන මේක හරි කියලා හිතාගෙන දිගටම කරගෙන යන අය ඉන්නේ. ඒ නිසා තමයි හුඟක් පල්ලි වලින් ඊශ්‍රායලයට දේවමාලිගාව හදන්න සල්ලි යවන්නේ. නේද? දැන් දේවමාලිගාව කැඩුවේ දෙවියන් වහන්සේද මමද? දෙවියන් වහන්සේ කැඩුවේ. ඇයි ඉවරයි පුතේ කාලේ කියලා නේද? අර දෙවියන් වහන්සේටයි සාමාන්‍ය මිනිසුන්ට අතර තිබුණ සුද්ධ ස්ථානේ අතිසුද්ධ ස්ථානේ තිරේ ඉහළින් පල්ලෙහාට දෙවනා සිරලා කිව්වා නෝමෝ ආයෙත් ඕනේ නැහැ. ඔයාලා ඕනෙක් කෙනෙක් යේසුස් වහන්සේ තුල මා ළඟට එන්න පුළුවන්. ඉරල ඉවරයි. ආයෙ දේවමාලිගාව හදන්න සල්ලි යවනවා. ඇයි දන්නේ නැහැ. යේසුස් වහන්සේ තුල පියාණන් වහන්සේ වෙතට ඇතුල් වීමට මාර්ගයක් දෙවියන් වහන්සේ අපි හැමෝටම දීලා තියෙනවා කියලා. ඒ නිසා බොහෝ කිතුණුව නැවත දේවමාලිගාවක් හදන්න සල්ලි යවනවා. ඔවුන් විශ්වාස කරනවා සහස්‍ර වර්ෂ කාලයේදී නැවත දේවමාලිගාවක් හදලා සත්තු මර ආපහු පූජාවල් ඔප්පු කරයි කියලා. දෙවියන් වහන්සේ ආපහු ඒක කරන්න යන්නේ නැහැ. ඇයි සියලුම පූජාවන් මොකද්ද? ක්‍රිස්තුස් වහන්සේගේ පූජාවට සෙවණැල්ල. උන්වහන්සේ සියලුම පූජාවන් සම්පූර්ණ කරාද නැද්ද? මම උගන්වා තිබෙනවා. දවන පූජාව, ශාන්ති පූජාව නේද? අපරාධ පූජාව නේද? පාප පූජාව මේ සියල්ලම යේසුස් වහන්සේ ඉෂ්ට කරාද නැද්ද? ඉෂ්ට කරා නම් ආය ඕනේ නේ පූජාවල්. පවුල්තුමා කියනවා පරණ එක පරණ ගෑණි මලා. මොකද පවුල්තුමා කියන්නේ? පරණ ගෑණි මලා. විවස්ථාව පරණ ගිවිසුමේ විවස්ථාව ඒක අහෝසි. ඒක මලා. දැන් ඉෆෙක්ටිව් එක තියෙන නව ගිවිසුමේ. right? ඒ නිසා
අපි බොහෝ වෙලාවට ජීවත් වෙන්නේ පරණ ගිවිසුමේ අපේ සභාවල් තාම ජීවත් වෙන්නේ. ඒ නිසා අපිට සිද්ධ වෙනවා ඇත්ත නැත්ත මොකද්ද කියලා දේශනා කරන්න කවුරු අකමැති වුණත්. විශේෂයෙන්ම මේ යුදමය කාලයේදී මට දරා ගන්න බෑ. ඒකට හේතුව යුදෙව් දරුවොත් අපරාධ මැරෙනවා, පලස්තීන දරුවොත් අපරාධ මැරෙනවා. කනගාටුවට කාරණාව ඊශ්‍රායල් දරුවෝ මැරෙද්දී අපේ සභාවන් ඊශ්‍රායල් වෙනුවෙන් යාඥා කරනවා. පලස්තීන දරුවෝ මල් වගේ දරුවෝ මැරෙද්දී උන් ඇවිල්ලා සත්තු නේද? උන් ඌරෝ. උන්ට ආත්මයක් නැති අය කියලා කියන්න තරම් ක්‍රිස්තියානි සභාව මේ වෙනකොට ආත්මයක් නැති මිනිස්සු බවට පත් වෙලා තියෙනවා. හලෝ අපි හැමෝම දෙවියන් වහන්සේ විසින් මවන ලද අනර්ග ජීවිත. අපි හැම කෙනෙකුගේම මූණේ තියෙන දෙවියන් වහන්සේගේ ස්වරූපය. අපි හැම જાතියක්ම දෙවියන් වහන්සේ ඉදිරියේ එක වගේ. ඒ ශාංශේ පරණ ගිවිසුමේ දෙවියන් වහන්සේ එක කියලා තියෙනවා. මම පිලිස්තියා කප්තෝර වලින් ගෙනාවා, උඹව මං ගෙනාවා අහවල් දැනෙන්, උඹලා ඔක්කොම මට එකයි කියලා. නමුත් මොනවා හරි හේතුවක් නිසා ඊශ්‍රායලයේ සුවිශේෂ කරන් ඉන්නවා අපේ ක්‍රිස්තියානි අය. දන්නේ නැහැ නව ගිවිසුම තුල ඊශ්‍රායලයට තිබුණා වූ කාර්යභාරය නව ඊශ්‍රායලයට දීලා තියෙනවා කියලා. නව ඊශ්‍රායලය කියලා කියන්නේ සභාව කියන එක අමතක වෙලා තියෙනවා. සභාව කියලා කියන්නේ පළමු කොටම යුදෙව්වන්ගෙන් සැදුම්ලත් එක කියලා අමතක වෙලා තියෙනවා. සභාව කිසිම දවසක ඊශ්‍රායලය රිප්ලේස් කරලා නැහැ. නැත්නම් ඊශ්‍රායලය අයින් කරලා සභාව එතෙන්ට පැනලා නැහැ. ඕකේ? සභාව කියලා කියන්නේම ඊශ්‍රායල් ජාතියේ දිගුවක්, එක්ස්ටෙන්ෂන් එකක්. මුල් සභාව යුදෙව් දන්නේ ජාතිකද? කවුද? අපොස්තලවරු යුදෙව්වද? අන්‍ය ජාතිකයෝද? අන්‍ය ජාතිකයෝ? යුදෙව්වෝ. මුල් සභාව කාගේද? යුදෙව්වගේ. දෙවියන් වහන්සේ යුදෙව්ව ගැලෙන්නේ නැද්ද? ගැලෙව්වා. පළවෙනි දේශනාවෙන් 3000යි, දෙවෙනි දේශනාවෙන් 5000යි. බුරුතු පිටින් ගැලෙව්වා. ඒ නිසා පාවුල්තුමා රෝම පොතේදී ඊට බලවත් ලෙස මේ විෂය කතා කරනවා. ඉතින් ඔයාලා කැමති නම් මම දන්නවා මම සාමාන්‍යයෙන් ඔයාලා ඉරිදා දේශනා කරනකොට පාස්ට් අද අපේ ණය ගැන දේශනා කරයිද නේද? අපේ ශාරීරික සුවය ගැන ඒව ඔක්කොම අපිට කතා කරන්න පුළුවන්. නමුත් මේවා කතා කරන්නත් ඕනේ අපි අයියේ. අපි සභාවක් හැටියට උන්වහන්සේගේ වචනේ ගැඹුරට අධ්‍යයනය කරන්න ඕනේ. ඒ නිසා මම ඔයාලගෙන් උනන්දුවෙන් ඉල්ලා සිටිනවා නිදා ගන්න එපා. මේ විෂයන් ගැන කතා කරද්දී උනන්දු වෙන්න. මොකද ඔබ තමයි ලෝකයේ ආලෝකය. ඔබ තමයි පොළවේ ලුණු. ඔබ තමයි මිනිස්යන්ට ඇත්ත පහදලා දෙන්න ඕනේ. රෝම පොතේ පරිච්ඡේදයන් සියල්ල අතුරෙන් පාවුල්තුමා මේ විෂයට පරිච්ඡේද 3ක් වෙන් කරනවා. 9, 10, 11. right? 9, 10, 11 පරිච්ඡේද පාවුල්තුමා වෙන් කරනවා මේ විෂයට කතා කරන්න. හැබැයි 8 වෙනි පරිච්ඡේදයේදී පාවුල්තුමා දෙවියන් වහන්සේගේ තෝරා ගැනීම ගැන කතා කරලා ඒකේ එක්ස්ටෙන්ෂන් එකට ඊශ්‍රායල්ගේ තෝරා ගැනීම ගැනත් කතා කරනවා. ඉතින් මේක ලියවෙන්නේ ක්‍රිස්තු වර්ෂ 57 දී පමණ. කවද්ද විතරද? ක්‍රිස්තු වර්ෂ 57 දී පමණ කොරින්තියේදී පාවුල්තුමා මේක ලියන්න ඇති කියලා කියනවා, විශ්වාස කරනවා. සාමාන්‍ය සභාවේ එකක වෙලා තියෙන ඒකට සමහරක් අය කියනවා ක්‍රෙන්ක්‍රය කියන සුළු නගරේ. ක්‍රෙන්කයේ ඒ කියන්නේ කොරින්තිය ඉඳලා කිලෝමීටර් 6 මයිල්ස් 6ක් විතර එහා පැත්තේ තියෙන සුළු නගරේ ඉඳලා මෙයා මේක ලියන්න ඇති කියලා. කාටද මේක ලියන්නේ? මූලික වශයෙන්ම රෝමයේ සිටියා වූ ක්‍රිස්තියානි සභාවට. ඕකේ? රෝමයේ සිටිනා වූ ක්‍රිස්තියානි සභාවට. දැන් මේ ක්‍රිස්තියානි සභාවේ බහුතර අන්‍ය ජාතිකයෝ. බහුතර අන්‍ය ජාතිකයෝ. හැබැයි යුදෙව් සුළු පිරිසකුත් ඉන්නේ නැති. හැබැයි එකක් පැහැදිලි වෙනවා. පාවුල්තුමා මේ කොටසේදී පරණ ගිවිසුමෙන් ඩං ගාලා මොනවාද අර නිකන් මොනවාද මේ ෂෙල් වෙඩි ගහනවා වගේ පරණ ගිවිසුමේ සංකල්ප දාලා තියෙනවා. එතකොට ඒකෙන් තේරෙනවා එක්කෝ මේ නව ගිවිසුමේ මේ රෝමේ සභාවේ හිටියව අන්‍ය ජාතික අය පරණ ගිවිසුම හොඳටම දන්න අය. ඒකට හේතුව අපි දන්නවා ගෝඩ් ෆියරර්ස්ලා කියලා කට්ටියක් හිටියා. කවුද? දේව බය ඇති මිනිස්සු කියලා. ඒ අය කවුද? එයාලා යුදෙව්වෝ නෙමෙයි. නමුත් අන්‍ය ජාතිකයෝ සිනගෝග වලට යනවා වුන් සෙනසුරාදාට. ගිහිල්ලා අහගෙන ඉන්නෝ ඇයි ඔවුන් දෙවියන් වහන්සේ ගැන දැනගන්න ආසාවෙන් හිටපු අය. අර යුදෙව් අයගේ ඉවැන්ජලිස්ටික් මෙහෙය. right? යුදෙව් ජනතාවගේ ඉවැන්ජලිස්ටික් මෙහෙය නිසා බොහෝ අය ඉතාලික නේද? 100කට මුල ආදානියා කොර්නේලියස්ගේ ගෙදර හිටපු අය මේ ඔක්කොම කවුද?
God fearers නැත්නම් දේව බය ඇති අන්‍ය ජාතිකයෝ. එයාලා යුදෙව් සිනගෝග් වලට ඇවිල්ලා සබත් දවසේ දෙවියන් වහන්සේගේ වචනය අධ්‍යයනය කරලා දැනගෙන හිටපු අය. ඒ නිසා ඔවුන්ට පරණ ගිවිසුම් පිළිබඳ හොඳ අවබෝධයක් තිබිච්ච අය. පැහැදිලිද? ඒ අය තමයි මේ ලිපියේ පළවෙනි ලැබෙන්නා වූ අය රෙසිපියන්ස්ලා. ඉතින් එයාලා පරණ ගිවිසුම ගැන සෑහෙන්න දැනගෙන ඉන්න ඇති කියලා විශ්වාසයක් තියෙනවා. ඉතින් මමත් ඔබ ඒ විශ්වාසයම ඔබටත් තිබෙනවා ඇති කියලා විශ්වාස කරගෙන ඉන්නවා. හැබැයි මම රැවටිලා තියෙන බව මට පේනවා. ඒ කියන්නේ අපිත් පරණ ගිවිසුම හොඳටම දැනගෙන ඉන්න ඕනේ. right? හරි. එහෙමනම් මේ කොටසේදී 9 වෙනි පරිච්ඡේදයේ පාවුල්තුමාගේ නිකන් කොටස් 4කට කඩනවා. ඒක තමයි Paul sorrow over Israel's condition. එදා ඊශ්‍රායලයේ තත්ත්වය පිළිබඳ පාවුල්තුමාගේ කනගාටුව 9 වෙනි පරිච්ඡේදයේ 1 ඉඳලා 5 දක්වා කියනවා. ඊළඟට God's choice of Israel based on election, not on natural generation, ethnicity or works of merits. ඒ කියන්නේ දෙවියන් වහන්සේගේ ඊශ්‍රායලයේ තෝරා ගැනීම ස්වභාවික ඊශ්‍රායලයේ නෙමෙයි. නමුත් එහෙම නැත්නම් ජාතික ඊශ්‍රායලයේවත් එහෙම නැත්නම් ක්‍රියාමතවත් නොවන බව පාවුල්තුමා මෙතන උගන්වනවා 9 වෙනි පරිච්ඡේදයේ 6 ඉඳලා 13 දක්වා. ඊළඟට ඒක සාධාරණීකරණය කරන්න පාවුල්තුමා 9:14 ඉඳලා 29 දක්වා God's freedom to act in his own sovereign right. දෙවියන් වහන්සේට Taman කැමති කෙනෙක් තෝරා ගන්න Tamanගේ ස්වෛරීය අයිතියක් තියෙනවා කියලා කියන කාරණාව කියනවා. ඒ වගේම 9 වෙනි පරිච්ඡේදයේ 30 ඉඳලා 10 21 දක්වා Israel's failure to attain righteousness due to reliance on works rather than faith. ඊශ්‍රායලයට ජාතියක් වශයෙන් දෙවියන් වහන්සේ දෙන්නා වූ දෙවියන් වහන්සේගෙන් එන්නා වූ ධර්මිෂ්ඨකම ලබා ගන්න බැරි වුණේ ඔවුන් ස්වර්ගයෙන් එන්නා වූ ධර්මිෂ්ඨකම ලබා ගන්න නැතුව තමන්ගේම ධර්මිෂ්ඨකමක් හදා ගන්න ස්වං ධර්මිෂ්ඨකමක් හදා ගන්න උත්සාහ කරපු නිසා කියලා පාවුල්තුමා පැහැදිලියෙන් කියනවා. දැන් රෝම පොතේ ප්‍රධාන අරමුණ වෙන්නේම පාවුල්තුමාට මිනිස්යන්ට ගැලවීම ගැන හරියට උගන්වන්න. මොකද්ද? ගැලවීම ගැන උගන්වන්න. ස්වර්ගයෙන් එන්නා වූ ධර්මිෂ්ඨකම නැත්නම් දෙවියන් වහන්සේගෙන් එන්නා වූ ධර්මිෂ්ඨකම මොකද්ද? විවස්ථාවේ ක්‍රියා රැකීමෙන් එන්නා වූ ධර්මිෂ්ඨකම මොකද්ද? ඔය දෙකේ වෙනස මොකද්ද? ඕකෙන් දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන්නේ දෙවියන් වහන්සේගෙන් එන්නා වූ ධර්මිෂ්ඨකම. ඒක තමයි සුභාරංචිය. right? ඒක ගැන උගන්වන්න තමයි පාවුල්තුමා රෝම යවුම් පත්‍රය ලියන්නේ. සමහරට පාවුල්තුමාට අදහසක් තියෙන්නේ නැති තමන් ඉක්මනින්ම මිය යන්න ලෑස්ති. මොකද ඔහුගේ අවසාන ගමනේදී නේද? ඔහු කෙලිම සිරබත් කනවා. සමහරට ඔහුට බයක් තියෙන්නේ නැති මම මැරුණොත් සුභාරංචිය මම දේශනා කරන සුභාරංචිය මිනිස්සු හරියට දන්නේ නැති වෙයි කියන විශ්වාසය නිසා පාවුල්තුමා ඊටාම ලස්සනට මුළු පොතක් අරගෙන දේව ධාර්මිකව හරි පිළිවෙලට සුභාරංචිය කෙබන්දක්ද කියලා පැහැදිලි කරලා දෙනවා. පැහැදිලිද මගේ සභාව ඉස්සන? අද ඔබට මගේ හඬේ පොඩි බෝරින් ගතියක් ඇති. මං හිතාමතා ඒක කරන්නේ. right? ඒකට හේතුව මම වැඩි මගේ ඉමෝෂන්ස් මම එකතු කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. right? නමුත් අපි 9 වෙනි පරිච්ඡේදයේ ප්‍රධාන කාරණා 4ක් මම ඔබට උගන්වනවා. ඊශ්‍රායලයේ දෙවියන් වහන්සේගේ සැබෑ ඊශ්‍රායලයේද වර්තමාන ඊශ්‍රායලයේ. ගොඩක් අය ඊශ්‍රායල් වචන දැක්කහම 1948 පිහිටවපු ඊශ්‍රායලය ඔලුවට ගන්නවා. මතක තියාගන්න ඒක නෙමෙයි දෙවියන් වහන්සේගේ ඔළුවේ තියෙන්නේ. මං කියවනේ නේද? වර්තමාන ඊශ්‍රායලයේ දෙවියන් වහන්සේගේ දේව රාජ්‍ය නෙවෙයි. ඒ සෙනග දෙවියන් වහන්සේ විශ්වාස කරන සෙනගත් නෙමෙයි. right? 30%ක් ඉන්නා වූ ඒ දැඩි මතධාරී යුදෙව්වන් පවා කවුද යයි? තමන්ගේ දෙවියන් වහන්සේ විශ්වාස කරන අයද? තමන්ගේ දෙවියන් වහන්සේ කවුද? මුළු බයිබලයේ පුරා කියන්නේ කවුද දෙවියන් වහන්සේ උන්ගේ? යාවේ දෙවියන් වහන්සේ කවුද? මෙසාය වහන්සේ. කවුද? ඒකට කවුරුත් එරෙහි වෙන්නේ නැහැ නේ කිසිම පාස්ටර් කෙනෙක් නේද? පරණ කිව්ස්මේ මෙසාය කවුද? දෙවියන් වහන්සේ. right? එතකොට දෙවියන් වහන්සේ වුන් ප්‍රතික්ෂේප කරාද නැද්ද? ප්‍රතික්ෂේප කරා. මොහුගේ ලේ අප පිටත් අපේ දරුවන් පිටත් ඒවා මේ කාව ඇන ගහපල්ලා කියලා කිව්වා. ඒ නිසා තමයි පාවුල්තුමා දේශනා කළා බැරි තැන මොනවද කරේ? අත් දෙක ගසලා දාලා මං අද ඉඳලා අන්නේ ජාතින් ළඟට එනවා. උඹලා ඕන දෙයක් කරගනිලා කියලා කිව්වේ. මං කියවනේ බයිබලයේ වචනයක් තියෙනවා. නුඹලා හදිස්සිය නුඹලා සොයන ස්වාමින් වහන්සේ හදිස්සියෙන් නුඹලා වෙතට දේවමාලිගාවට එනසේක. කවුද අඳුරගත්තේ උන්වහන්සේ පළවෙනි පාට දේවමාලිගාවට එනකොට හදිස්සියෙම
පුංචි ළමයෙක් වගේ. වයසක සීයයි ආච්චි විතරයි. සිමියොන් සහ ආනා විතරයි අඳුරගත්තේ මේ තමයි අන්‍ය ජාතීන්ට තාලෝකයේ දෙන්නා වූ ගැලවුම් කාර්යය. නේද? සිමියොන් කියනවා දැන් ස්වාමිනී මාව යහතින් මාව යවන්න දැන්. මං ජීවත් වෙලා හිටියා ඇති. ඇයි ඒ? මම ඔබ වහන්සේ විසින් සකල ජාතීන්ට සූදානම් කරලද ආලෝකය මගේ ඇස් වලින් දැක්කා. ඔහු අඳුනාගත්තා. තමන්ගේ ස්වාමීන් වහන්සේව. ඔහු අඳුනගත්තා මේ අතේ ඉන්නේ බිලිඳු කැටියා මාගේ ස්වාමීන් වහන්සේ කියලා. හැබැයි බහුතරයක් අඳුරගත්තේ නැහැ. උන්වහන්සේ දේවමාලිගාවේ හැම අවුරුද්දෙම ඇවිල්ලා ඉගෙනුවා 3 පාරක්. පිරිසක් අඳුරගත්තා. බොහෝ පිරිසක් උන්වහන්සේව ප්‍රතික්ෂේප කරා. right? ප්‍රශ්නයක් නැහැ. හොඳයි අපි බලන්න යනවා. මට එකේ ඉඳලා බලමු. මට බලවත් ශෝකයද හෘදයේ නිරන්තර වේදනාවද තිබේයයි බොරු නොකියා ක්‍රිස්තුස් වහන්සේ තුල සැබෑව කියමි. ඒ බවට සුද්ධාත්මයන් වහන්සේ තුල මාගේ හෘද සාක්ෂිය මා එක්ව සාක්ෂි දෙයි. මාංශාකාරයෙන් ඒ කියන්නේ මොකද්ද? ජාතිකත්වයෙන්. මාංශාකාරයෙන් කියන්නේ මෙතන පාපයෙන් නෙමෙයි. right? සාක්ස් කියලා කියන්නේ බොඩි. ග්‍රීක වචනේ සාක්ස්. ශරීරාකාරයෙන්. එතන මාංශාකාරයෙන් කියලා කියන්නේ රේස් එකකට. ඉංග්‍රීසි බයිබලයේ තියෙන රේස්. නැත්තම් ජාතිකත්වයෙන් මාංශාකාරයෙන් මාගේ දෑයන් වූ මාගේ සහෝදරයන් නිසා ක්‍රිස්තුස් වහන්සේගෙන් වෙන් වී ශාපලද්දෙක් වෙන්න පුළුවන් නම් ඊටත් කැමති වෙමි. පෞල්තුමා කියනවා මගේ ජාතිය වෙන ඊශ්‍රායල් ජාතිය ගැන මම දුක් වෙනවා නේද? මාව නිරේට ඇවල ඒ අයව ගලවනවා නම් මං ඒකටත් කැමති. ඒකෙන් කියන්නේ නෑ එහෙම වෙනවයි කියලා. right? මොකද දෙවියන් වහන්සේ කෙනෙක්ව තෝරාගත්තාම ආය එයා තෝරාගත්තා තමයි. right? ඔහු ඊශ්‍රායල් වරුය. කවුද මේ ඔහු කියලා කියන්නේ? ඔහුගේ ඥාතීන් නේද? යුදෙව් අය. නැත්නම් ජූස්ලා ඊශ්‍රායල් වරුය. පුත්‍රකමත්, මහිමයත්, ගිවිසුමත්, ව්‍යවස්ථාව දීමත්, දේව සේවයත් පොරොන්දුත් ඔවුන්ගේය. පෞල්තුමා මතක් කරලා දෙනවා දෙවියන් වහන්සේ අවුරුදු 1500ක් 2000ක් තිස්සේ දෙවියන් වහන්සේගේ ටියුටරේජ් එක. එහෙම නැත්නම් දෙවියන් වහන්සේ ඊශ්‍රායල් ජාතියට ඉගැන්නුවා කොච්චරද? අවුරුදු 1500ක් විතර ඉගැන්නුවා. මොකද්ද? දෙවියන් වහන්සේගෙන් එන්න තියෙනව ධර්මිෂ්ඨකම ගැන. ඒ ධර්මිෂ්ඨකම ගැන තමයි ඉගැන්වන්නේ මොනවාද? පුත්‍රකම. ඒ කියන්නේ දෙවියන් වහන්සේ පුත්‍රකමට සියලු ජාතීන් කැඳවනවා කියන එක. ඔවුන්ට ඉගැන්නුවා. ඔවුන්ව පුත්‍රකමට කැඳවලා. ඊළඟට මහිමය. දෙවියන් වහන්සේ ඔවුන්ට මහිමය පෙන්වුවද නැද්ද? පෙන්වුවා. කොහොමද මහිමය පෙන්වුවේ? උන්වහන්සේගේ සකල ක්‍රියාවලින් පෙන්වුවා. right? මහිමයත් ගිවිසුමුත් දෙවියන් වහන්සේ උන්ට ගිවිසුම් දුන්නාද නැද්ද? ආබ්‍රහම්ගේ ගිවිසුම, සීනායි ගිවිසුම, දාවිද්ගේ ගිවිසුම ගොඩක් තියෙනවා නේද? right? ගිවිසුම නව ගිවිසුමත් උන්ට නේද? නව ගිවිසුම. ව්‍යවස්ථාව දීමත්, දේව සේවයක් දුන්නාද නැද්ද ඊශ්‍රායල් වරුන්ට? ඔව් නේද? මුළු ඊශ්‍රායල් රාජ්‍යයම දෙවියන් වහන්සේගේ සේවකයන්. ඔවුන්ගේ හැසිරීමෙන්, ඔවුන්ගේ ඇදහිල්ලෙන්, ඔවුන්ගේ මුළු ජීවිතෙන් සකල ජනතාවට දෙවියන් වහන්සේගේ මහිමය පෙන්වන්නයි උන්වහන්සේ ඔන්න කැඳෙව්වේ. ඒ නිසා තමයි දෙවියන් වහන්සේ ඊශ්‍රායල් ජාතියට කිව්වේ නුඹලා වනයි මාගේ තෝරාගත් වංශයේ සුද්ධ වූ ජාතිය කියලා. ඒක උන්වහන්සේ 1 පේතෘස් පොතේ කාටද කතා කරන්නේ? සභාවට. අපිට තමයි දැන් මේ කාර්යය දීලා තියෙන්නේ. අපි කියලා කියන්නේ මං කිව්වා අන්‍ය ජාතීන් තරක් නෙමෙයි සභාව කියලා කියන්නේ. සභාව කියලා කියන්නේ ඊශ්‍රායලයේම දිගුවක්. පැහැදිලිද? එතකොට පරණ ගිවිසුමේ පව උන්ට සේවයක් තිබුණා. මොකද්ද සේවය? සුභාරංචි සේවය දෙවියන් වහන්සේගේ. දෙවියන් වහන්සේ කවුද කියලා ජාතීන්ට අඳුන්වා දීමට. right? දේව සේවත් පොරොන්දු තෝන්ගේ. පියවරුද ඔවුන්ගේය. ආබ්‍රහම්, ඊසාක්, යාකෝබ ඔවුන්ගේ නේ. මාංශාකාරයෙන් ක්‍රිස්තුස් වහන්සේ පැමුණුනත් ඔවුන්ගේය. ඒ කියන්නේ යේසුස් වහන්සේ යුදෙව්වෙක්ද නැද්ද? යුදෙව්වෙක්. යේසුස් වහන්සේගේ තාත්තයි අම්මයි දෙන්නම දාවිද්ගේ රාජවංශයේ උරුමකාරයෝ. ඒ නිසා තමයි යේසුස් වහන්සේ ඉපදෙනකොට දාවිද්ගේ කොටුව ළඟට හිතාමතාම ගියේ. යේසුස් වහන්සේ නිකන් ගඳ ගහන නේද? කුණු මොකද්ද ඒකට කියන්නේ? ගවලනක නෙමෙයි ඉපදුනේ. උන්වහන්සේ ඉපදුනේ උන්වහන්සේගේ රාජ උරුමයට ගිහිල්ලා. නේද? රාජ උරුමේ තියෙන නේද? කොත රැළේ කොත ළඟ නේද? රැළේ කොත ළඟ තමයි පාස්කු බැටළුව ඉපදෙන තැන තමයි යේසුස් වහන්සේ ඉපදුනා කියලා විශ්වාස කරන්නේ. right? එතකොට උන්වහන්සේ සියල්ලන්ටම උතුම් වූ සදාකාල ආශිර්වාද දෙවියන් වහන්සේ ආමෙන්. ඔන්න පාවුල්තුමා ඉස්සල්ලාම යුදෙව්වරු ජාතික යුදෙව්වරු නැත්තම් එත්නික් යුදෙව්වන්. එහෙම නැත්තම් මාංශාකාර යුදෙව්ව. ඒක මාංශාකාර කියලා කියන්නේ පාපිෂ්ඨ කියන එක නෙමෙයි. right? මාංශාකාර කියන වචනේ මෙතෙන්දි තේරුම් ගන්න ඕනේ. මෙතන කතා කරන්නේ එත්නික් එක. කී දෙනෙක් උනන්දුවෙන් ඉනවද අද දවසේදී?
එහෙම නැත්නම් අනවශ්‍ය දේශනාවක්ද මම කරන්නේ? මේක වැදගත් දේශනාවක්. ඔයාලගේ කොන්දේ අමාරුවට වඩා වැදගත්. මේ වෙනකොට මිනිසුන්ගේ ජීවිත සහස් ගාණක් තීරණය වෙන්නේ මෙන්න මේ දේව ධර්මයේ මත. right? අපි නොදන්න නිසා තමයි යුදාවිගන්න සපයා මුදල් දෙන්නේ. right? අන්න පාවුල්තුමා තමන්ගේ කන්සර්න් එක නැත්නම් තමන්ගේ දුක කියනවා තමන්ගේම ජාති කියන්නේ නැත්නම් මාංශාකාරයෙන් නැත්නම් එත්නික් නැත්නම් ජනවාර්ගික යුදෙව්වන් ගැන පාවුල්තුමා කියනවා. දැන් උන්වහන්සේ කියනවා පාවුල්තුමා කියනවා එහෙත් දෙවියන් වහන්සේගේ වචනේ නිර්ර්ථක වුණා නොවේය. දෙවියන් වහන්සේ ෆේල්ුන්නේ නැහැ ඊශ්‍රායලුන්ව ගලව ගන්න බැරුව. අපි හිතනවා ඊශ්‍රායලුන්ව ගලව ගන්න බැරුව. ඒ නිසා තමයි ඩිස්පෙන්සේෂන් තියරි එක විශ්වාස කරන අය කියන්නේ යුදෙව්වරුන්ව ගලව ගන්න දෙවියන් වහන්සේට බැරි වුණා. ඒ නිසා දෙවියන් වහන්සේ ප්ලෑන් එක නතර කරා. නතර කළා අලුත් ප්ලෑන් එකක් ගැහුවා. ඒ තමයි සභාව. යුදෙව්වරුන්ට උන්වහන්සේ දුන්න රාජ්‍ය බාරගත්තේ නැහැ. ඒ නිසා දෙවියන් වහන්සේ නතර කරා ඒක. අවුරුදු 2000ක දැන් මේ පොඩි පෙට් ප්‍රොජෙක්ට් එකක් යනවා දෙවියන් වහන්සේගේ. පෙට් ප්‍රොජෙක්ට් එක. ඒ කියන්නේ මේ හදිස්සියට කරන ප්‍රොජෙක්ට් තියෙන නේද? ඒ ප්‍රොජෙක්ට් එක තව ටික දවසකින් ඉවර වෙනවා. ඉවර වුණාට පස්සේ දෙවියන් වහන්සේ ආපහු ඊශ්‍රායලත් එක්ක පරණ නැටුම පටන් ගන්නවා. ප්‍රොෆෙටික් ක්ලොක් එක නතර වුණා. මං අහනවා පෙන්නපල්ලා මට ඔය ප්‍රොෆෙටික් ක්ලොක් එක නතර වෙච්ච තැන බයිබලේ. එහෙම අදහසක්වත් නැහැ. දෙවියන් වහන්සේගේ ප්ලෑන් මග නතර වෙන්නේ නැහැ. හදිස්සියම අම්මා නේද? කේක් එකක් හදාගන්න ගියා. කේක් එක අවුල් වුණා. දැන් ඉතින් මම මොකද කරන්නේ? කේක් එක හදාගන්න ගත්ත බඩු වලින් පාන් එකක් ගහනවා. පාන් එක ගහලා අදරයට කාලා හෙට උදේට ආපහු මං කේක් එක පටන් ගන්නවා. දෙවියන් වහන්සේට එහෙම මේ වැඩ ඇනෙන නිකම් මොංගල් දෙවි කෙනෙක් නෙමෙයි අපේ දෙවියන් වහන්සේ. right? සදාකාලේ ඉඳලා සදාකාලයට උන්වහන්සේ දෙවියන් වහන්සේ මුළු මානව ඉතිහාසෙම අවසාන ඉඳලා පටන් ගන්නට මුලින් ඉඳලාකට නෙමෙයි අග ඉඳලා මුලට දැක්කා වූ දෙවියන් වහන්සේ සර්ව පරාක්‍රම සර්ව බලධාරී දෙවියන් වහන්සේ උන්වහන්සේ කියන කරන හැම දෙයක්ම ඉෂ්ට වෙන උන්වහන්සේගේ ප්ලෑන් නවත්තන්න යුදෙව්වරුන්ට බෑ. එහෙනම් උන්වහන්සේ නෙමෙයි දෙයියෝ යුදෙව්වරු දෙයියෝ. right? හැබැයි කනගාටු කරුණ ක්‍රිස්තියානියාගේ දෙවියන් වහන්සේ යාවේ දෙවියන් වහන්සේවත් ක්‍රිස්තුස් වහන්සේවත් නෙමෙයි යුදෙව්වරු. ඒකනේ I stand with Israel කියලා දාගෙන ඉන්නේ. stand with Jesus කියලා දාගන්න ඕනේ මිනිස්සු. I stand with Jesus නේද? සහ උන්වහන්සේගේ පිරිසත් එක්ක හිට ගන්න ඕනේ අය. I stand with Israel. ඊශ්‍රායල් කාරෝ ගණන් ගන්නෙත් නෑ යේසුස් වහන්සේවත් ක්‍රිස්තියානි කාරයෙන්වත්. නේද? නුඹේ අසල්වාසියාට ප්‍රේම කරපන්න කියලා කියනවා. අර නුවර පාස්ටර්ස්ලා ඉන්නවා. එයාලගේ ගෙවල් එහා පැත්තේ ඉන්නේ මුස්ලිම් මිනිස්සු. ඒ මිනිසුන්ට රවරව ඊශ්‍රායල් කාරක කොඩිය දාගෙන ඉන්නවා. මාර අසල්වාසියට ප්‍රේම කිරීමක්. යුදෙවරු ඉන්නේ හැතැම්ම 8000 12000 ඈත. right? අල්ලප ගෙදර ඉන්න මුස්ලිම් මිනිස්සුන්ට ඔරවනවා. හොඳයිනේ? අවබෝධේ? මොළ ගෙඩි වල තරමට තමයි තින්නේ නේද ඔලු ගෙඩි. right? කනගාටුයි. right? මම ලස්සන වචනයක් කියන්න. මම මේ ඊයේ පෙරේදා අර ඊශ්‍රායලයේ අයට මේ පලස්තීනයට මේ නාස්තික බෝම්බයක් දාලා ඔක්කොම මරපල්ලා කියව පාස්ටර්ට මම මෝඩයා කියලා දැම්මා. මේ මෝඩයා කියලා. අපේ පාස්ටර්ලා සෙට් එකක් පැනපු ගමන් මාව විවේචනය කරා. දන්නවද යේසුස් වහන්සේ කියලා තියෙන්නේ රකා කියලා කියන්න එපා කියලා, මෝඩයා කියන්න එපා කියලා තියෙන්නේ. මෝඩයා කිව්වොත් නිරේට යන්න වෙයි. ඔයා වැරද්දක් කරේ පසුතැලියෙන්ද? මං ඇහුවා දැන් දෙයිහාමුදුරනේ මේ පාස්ටර් කෙනෙක් කියනවා අර මිලියන 2ක් වෙච්ච ජනතාව ඝාතනය කරන්න නියුක්ලියර් බෝම්බයක් දාලා කියලා. ඒ මිනිහව විවේචනය කරන්න එක බල්ලෙක් නැහැ. නේද? ජනතාවක් සම්පූර්ණයෙන් විනාශ කරන්න කියලා කියපු මිනිහව විවේචනය කරන්න බල්ලෙක්වත් එන්නේ නැහැ. ඒ මිනිහා මෝඩයෙක් කියලා කිව්වම මම නිරේට දාන්න යනවලු දෙවියන් වහන්සේ. මං කෝ ඒක හරි මාර පුදුම සාධාරණ සමාජයක් මේක. right? මිනි මරන්න උල්පන් දෙන මිනිහා මෝඩෙක් නෙමෙයි. ඔහු ප්‍රඥාවන්තයෙක් වෙන්න ඕනේ. ඔහු සුද්ධවන්තයෙක් වෙන්න ඕනේ. හැබැයි මේ මිනිස්සයා මෝඩෙක් කියලා මං කිව්වේ හරි පදනමකින්. ඇයි ඒ? බෝම්බයක් දැම්මා නම් මොකක්ද ආරම්භ වෙන්නේ ඊළඟට? තුන්වෙනි ලෝක යුද්ධේ. ඔයාලා හැම කෙනාගේම දරුවෝ මැරෙන්න ඉඩ තියෙනවා ඒකින්ද. right? ඒක විවේචනය කරන්න බලු බල්ලෙක් නෑ. ලංකාවේ ප්‍රසිද්ධ ආත්මිකයයි කියා ගන්නා පාස්ටර් කෙනෙක් ඉන්නවා. මම ඒකේ නම කියන්නේ හරිම ආත්මික පෙන්ටිකොස්ටල් එකේ අර දේවදූතය පොළොවට බස්සන්න ලෑස්ති පාස්ටර් කෙනෙක්. right? මට එවනවා වැරදි කියලා. මං කිව්වා හරි.
මම මගේ පොයින්ට් එක කිව්වා මම පාවුල්තුමා කියපු වචනයක් කිව්වේ මෝඩයා කියලා රයිට් අඥාන වූ ගලාතිවරුනි කියලා කිව්වේ නේද මෝඩ ගලා එතකොට එයා කියනවා ඒක ප්‍රිපොසිෂන් එකලු නිපාත පදයලු ඔයා ජජ්මන්ට් එකලු මං කිව්වා මම ජජ්මන්ට් එකක් නම් කරේ යා මෝඩයා කියලා දෙවියන් වහන්සේ මට ඒකට මාත් එක්ක ගේස් නම් මං කිව්වා ඔයා ඉස්රායල් ජාතිය බෝම්බ දානවනේ මේ වෙනකොට මැරෙන්න අර ස්පිරිතාලටත් අල්ෂිෆායකටත් දැම්මනේ මං කිව්වා ඔයා පොඩ්ඩක් ප්‍රසිද්ධියේ ඒක මේ හෙලා දකින්න කියලා පෝස්ට් එකක් දාන්නකෝ කියලා සද්ද නෑ පූසෙක් වගේ හැංගුණා සිංහයෝ මං එයාලට කියන්නේ Facebook වීරයෝ නේද ඒ කියන්නේ Facebook එකෙන් තමයි ඔක්කොම ටෝක් රයිට් නමුත් දාන්න බයයි ඊශ්‍රායලයේ කරන වැඩේ වැරදි කියලා කියන්නත් බයයි අයියේ අනිත් ක්‍රිස්තියානි මිනිස්සු එළවයි තමන්ව තමන් දේශනා අහන්න නැති වෙයි තමන්ගේ තමන්ට දේශනා කරන සභාවලට කැඳවන්න නැති වෙයි කියලා බයයි අපි එහෙම බය වෙන්න ඕනේ නැහැ මට කවුරුත් ඔයාලා දේශනා කරන්න නැත්නම් මම පාරට ගිහලා දේශනා කරනවා right no problem නේද දේශනා කරන්න බය වෙන්න ඕනේ අපිව මාව අර පල්ලියට ගන්නෙ නැහැ මේ පල්ලියට ගන්නෙ නැහැ නෝ දෙවියන් වහන්සේ මාව කැඳෙන්නේ නැහැ පල්ලි ගානේ කියලා දේශනා කරන්න කැඳව ගන්න දෙවියන් වහන්සේ මට දුන්න මිනිස්සුන්ට මම දේශනා කරනවා ඊළඟට අන්තර්ජාලයෙන් මාව අහන මිනිස්සුන්ට මම දේශනා කරනවා කවුරු හරි මිනිහෙක් කැමති වෙන්නේ සත්‍ය අහන්න ඒ කියන්නේ දෙන්නේ කරේ නේද රයිට් ඕකේ එතකම් දේශනා කරනවා මගේ උස්ම තියෙනකම් කටේ රයිට් ඕකේ දැන් මොනවද කියන්නේ එහෙත් දෙවියන් වහන්සේගේ වචනේ නිරර්ථකුණා නොවේ මක් නිසාද ඔන්න බලා ගන්න රයිට් එහෙත් දෙවියන් වහන්සේගේ මේකේ නෑ නේද අපි ඊළඟ පාර දාමු මේක හදලා නේද එහෙත් දෙවියන් වහන්සේගේ වචනේ නිරර්ථක වුණා නොවේ දෙවියන් වහන්සේ ෆේල් නෑ මක් නිසාද ඊශ්‍රායල්ගෙන් වූ සියල්ලෝම ඊශ්‍රායලරු නොවේති අන්න මම නෙමෙයි කියන්නේ කවුද කියන්නේ දෙවියන් වහන්සේ මේ කියන්නේ පවුල්තුමා හරහා ඊශ්‍රායල්ගෙන් වූ සියල්ලෝම ඊශ්‍රායලරු නොවේති ඒ කියන්නේ මොකද්ද එත්නික් ඊශ්‍රායලය නෙමෙයි ඊශ්‍රායලය ජනවාර්ගික ඊශ්‍රායලය නෙමෙයි දෙවියන් වහන්සේ සලකන්නේ ඊශ්‍රායලය හැටියට ඔවුන් ආබ්‍රහම්ගේ වංශය නිසාම සියල්ලෝම දරුවෝද නොවේති ආබ්‍රහම්ගෙන් ඉපදුනා කියලා හැමෝම ඊශ්‍රායල්වරු නෙමෙයි යේසුස් වහන්සේ ළඟටත් ඇවිල්ලා කිව්වා නේද අපි ආබ්‍රහම්ගේ දරුවෝ කියලා කිව්වා යේසුස් වහන්සේට යේසුස් වහන්සේ කිව්වා ආබ්‍රහම්ගේ දරුවෝ උඹලා ආබ්‍රහම්ගේ දරුවෝ නම් ආබ්‍රහම් මාව බලන්න ආසාවෙන් හිටියා මං කියන දේත් එක්ක ආබ්‍රහම් එකඟ වෙයි උඹලා කවුද යක්ෂයාගේ දරුවෝ කියලා යේසුස් වහන්සේ මූණටම කිව්වා අපිට ඒක අමතකයි නේද යේසුස් වහන්සේව අඳුනන්නේ නැති යම්කිසි ඊශ්‍රායලීතෙක් සිටීද යේසුස් වහන්සේව පිළිගන්නේ නැති යම්කිසි ඊශ්‍රායලීතෙක් සිටීද ඔහු යක්ෂයාගේ දරුවෝ කියලා යේසුස් වහන්සේ කිව්වේ මම නෙමෙයි මම කිව්වම ගහන්න හදනවා මට ඊශ්‍රායල් ටූරිසම් වලට අප්සෙට් යනවනේ නේද අද ලෝකේ පුරා ඊශ්‍රායල් ටූරිසම් කියන එක ලොකු මේකක් ලංකාව විතරක් නෙමෙයි මුළු ලෝකේ පුරා ඊශ්‍රායලෙත් පාස්ටර්ලා අරන් යනවා ටූරිසම් වලට රයිට් එතකොට ඒ දේව ධර්ම දේශනා කරන අය ලෝකේ පුරා ඊශ්‍රායලයේ ඉන්නවා ඕස්ට්‍රේලියාවේ ඉන්නවා කැනඩාවේ ඉන්නවා අවුරුද්දකට සැරයක් චර්චස් වලින් ඊශ්‍රායලයට අරන් යන එක තමයි යාළගේ ප්‍රධාන ඉන්කම් එක අවුරුද්දකට දෙපාරක් තුන් පාරක් අරන් යනවා දවක මං කිව්වයි කියලා ඊයේ පෙරේදා කවුද එක්කෙනෙක් මට බැන්නත් එක්ක ලංකාවේ ප්‍රසිද්ධ දේව ධර්මාචාර්යෙක් ඉන්නවා එයාටයි මම මේක කියන්නේ නැත්තේ කියලා මං එයාට එල්ල කරලා කිව්වේ නෑ ඉතින් එයා තොප්පිය හරියන් දාගත්තට මට ප්‍රශ්නයක් නෑ හැබැයි මං හිතන්නේ එහෙමයි කියලා රයිට් එහෙම මං හිතන්නේ නමුත් ඇත්ත කතන්දරය ඒක තමයි රයිට් ඇමරිකාවේ පාස්ටර්ස්ලාගේ ප්‍රධාන ප්ලෑන් එක මොකද්ද අන්න ඊශ්‍රායලයේ අන්න දෙවියන් වහන්සේගේ ජාතිය අන්න සුද්ධ වූ ජාතිය අපි එහාට ඔයාලව බලන්න එක්ක යනවා ටුවර් එකක් එක්ක යනවා අපි ඇවිල්ලා අවජාතකයෝ අපි කවුද අවජාතකයෝ දෙවියන් වහන්සේගේ හොර ගෑණි නේද අපි හොර ගෑණි එයාලා තමයි හරි ගෑණි දෙවියන් වහන්සේගේ පරණ කිව්ස්මේ දෙවියන් වහන්සේගේ මනාලිය කවුද පුතා ඊශ්‍රායලය නව කිව්ස්මේ දෙවියන් වහන්සේගේ මනාලිය කවුද අපි හොර ගෑණි නෙමෙයි අපි යේසුස් වහන්සේගේ හොර ගෑණි නෙමෙයි උන්වහන්සේට එක ගෑණි ඉන්නේ එක බිරිඳා ඉන්නේ එක මනාලිය ඉන්නේ ඒ මනාලිය වෙනස් වුන්නේ නැහැ පරණ කිව්ස්මේ විශ්වාස කරන යුදෙව්වා උන්වහන්සේගේ මනාලිය නව කිව්ස්මේ විශ්වාස කරන යුදෙව්වා සහ විශ්වාස කරන අන්‍ය ජාතිකයන් දෙදෙනාම උන්වහන්සේගේ එකම මනාලිය උන්වහන්සේ කවදාවත් දෙවෙනි ගෑණිය ගත්ත දෙවියන් වහන්සේ නෙමෙයි කරුණාකරලා ඔලුවට දාගන්න මට ඊයේ පෙර දෙක්කෙනෙක් කියලා තිබ්බා වල් ඔලිව ගහ උඩඟු වෙලා කෑ ගහනවලු හරිද
11 වෙනි පරිච්ඡේදය. රයිට්? රෝම 9. රෝම 11. මං කිව්වා හලෝ වල්ලලීව ගහ වල්ලොලීව අත්තයි නිකන් ඔලීව අත්තයි කියලා පාවුල්තුමා දෙන්නේ ඇනලොජි එක. රයිට්? එතන කියන්නේ උඩඟු වෙන්න එපා කියලා තමන්ගේම ධර්මිෂ්ඨකම හොයන්න එපා. අයියේ. තමන්ගේම ධර්මිෂ්ඨකම හොයපු අය දෙවියන් වහන්සේ නටුවෙන් කඩලා අයින් කරා. ඒ නිසායි පාවුල්තුමා කියන්නේ උඩඟු වෙන්න එපා කියලා. තමන්ගේම ධර්මිෂ්ඨකමක් හොයන්න එපා. පාරට්ටු කරගන්න එපා තමන්ගේ සුද්ධකම ගැන කියලා. එහෙම නැත්තම් වල්ලොලිව කියලා අපිට කිව්වේ අපි හොර ගෑණි නිසා නෙමෙයි. අපි තමයි මනාලිය උන්වහන්සේගේ. ඇත්ත කියන්නයි බිම ඉඳ ගන්නයි බය වෙන්න එපා. ඒකේ අර්ථය දන්නවද? ඇත්ත කියන්නයි බිම ඉඳ ගන්නයි බය වෙන්න එපා කියන එකේ. දන්නවද කවුරුරි වැඩි හිටිය අය? ඇත්ත කියන්නයි බිම ඉඳ ගන්නයි බය වෙන්න එපා. ඒකේ අර්ථය දන්නවද? ලෝකේ වාඩි වෙන්න ආරක්ෂිතම ස්ථානේ කොහෙද? පොළොව. ඇයි ඒ? පොළොවෙන් පල්ලයට ආය කවුරුවත් වැටෙන්නේ නැහැ. ලෝකේ ඉන්න හොඳම සිංහාසනේ වුණත් කඩාගෙන වැටෙන්න පුළුවන් දවසක. ඇත්ත කියන්නයි බිම ඉඳ ගන්නයි බය වෙන්න එපා කියලා කියන්නේ ඇත්ත කියන මනුස්සයා කවදාවත් වැටෙන්නේත් නැහැ. ඒ මනුස්සයා පොළොවේ ඉඳගත්ත මනුස්සෙක් වගේ ස්ථිරයි. ඒකයි. අද තමයි දන්නේ නේ. මමත් ඒක ඊයේ පෙරේත් තමයි ඉගෙන ගත්තේ. මම කල්පනා කරා ඇත්ත කියන්නයි බිම ඉඳ ගන්නයි බය වෙන්න එපා කියන එකේ අර්ථය මොකද්ද කියලා මම කල්පනා කරා. අතනින් යනකොට දෙවියන් වහන්සේ මගේ ඔළුවට දැම්ම මිනිහ ඕක තේරෙන්නේ නැද්ද? රයිට්? පොළොව මං හැදුවේ ස්ථිරව තියන්න. උඹ පොළොව හිටගත්තොත් කවදාවත් වැටෙන්නේ නැහැ. බොබ්බි පොළොවේ වාඩි වුණොත්. ඇත්ත කිව්වොත් මිනිහෙක් කවදාවත් වැටෙන්නේ නැහැ. ඕකේ? මොනවද කියන්නේ? නමුත් නුඹේ වංශය නම් කරනු ලබන්නේ ඊසාක් කෙරෙහියි කියා තිබේ. අන්න මෙන්න දෙවියන් වහන්සේ කියනවා නමුත් නුඹේ වංශය නම් කරනු ලබන්නේ ඊසාක් කෙරෙහියි කියා තිබේ. එනම් මාංශයෙන් වූ දරුවම දෙවියන් වහන්සේගේ දරුවෝ නෙමෙති. ආයත් කියනවා. එත්නික් ඊශ්‍රායලය ආබ්‍රහාම්ගේ පරම්පරාවෙන් ආපු පළියට ඔබ ඊශ්‍රායල් වන්නේ නැහැ. මාංශාකාරයෙන් ආපු හැමෝම ඊශ්‍රායල් නෙමෙයි. ඒ කියන්නේ ඊශ්‍රායල් කියන ජාතිය ඇතුලේ ඊශ්‍රායල් දෙකක් ඉන්නවා. මොකද්ද? ඊශ්‍රායල් කියන ජාතිය ඇතුලේ වර්ග දෙකක් ඉන්නවා. ඒක තමයි පෞල්තුමා මෙතන පෙන්වන්න යන්නේ. අද මගේ සම්පූර්ණ දේශනාව අහගත්තේ නැත්නම් මේ ටික ක්ලියර් කරයියා. ඕකේ? මොනවද කියන්නේ? නමුත් වංශයක් ලෙස ගණන් ගන්න ලබන්නේ පොරොන්දුවේ දරුවෝය. මක්නිසාද මේ කාලේ හැටියට මම එන්නේ සාරාට පුතෙක් ලැබෙන්නේ යන වචනය පොරොන්දුවේ වචනයක් කිය. මන්න පෞල්තුමා ගන්නවා උදාහරණයක් ඒකට. මොකද්ද? උත්පත්ති 18 දෙවියන් වහන්සේ ආබ්‍රහම් හම්බෙන්න එනවනේ නේද? එයාට අවුරුදු 100යි නෝන්ට අවුරුදු 90යි ළමයි නැහැ. දෙවියන් වහන්සේ කියනවා ආබ්‍රහම්ට එතකොට ඇවිල්ලා ඔයාට දරුවෙක් ලැබෙන අවුරුද්දේ මම මේ කාලේ වලට හම්බෙන්න යනවා. හම්බෙන්න විදිහක් නැහැ. ආබ්‍රහම් මොනවද කරන්නේ? මාංශයෙන් ක්‍රියා කරලා තමන්ගේ වහාලියත් එක්ක ඒ කාලේ නීතිය. හරි දැන් එහෙම නීතියක් නැහැ. රයිට්? අලුතෙන් ලස්සන නෝනා කෙනෙක් ගෙදරට වැඩට ගෙනල්ලා එයා කරා එළඹෙන්න බෑ අපිට. රයිට්? එහෙම කවුරු හරි මහත්තුරු හිතාගෙන ඉන්නවනම් ඩිසපොයින්ටඩ් නා කනගාටුයි. එහෙම වෙන්නේ නැහැ. ඒ කාලේ පුළුවන්. රයිට්? එතකොට ක්‍රිස්ටි මහත්තයා මොකද hina වෙන්නේ? කවුරු හරි වහලියක් ගන්න බලාපොරොත්තු වෙනවද? නැහැනේ. රයිට්? දැන් අරාබි රටවල් වල නම් තියෙනවා. රයිට්? ඒ පුරුද තාම තියෙන ඕන කෙනෙක්ව විවාහ කරගන්න පුළුවන් නේද? එහෙම බෑ. රයිට්? දැන් මෙතන මොනවද කියන්නේ? ආබ්‍රහම් ගිහිල්ලා තමන්ගේ හාගර් නැත්නම් තමන්ගේ වයිෆ්ගේ සේවිකාව එක්ක දරුවෙක් හදා ගන්නවා. එයා කවුද? මාංශයෙන් දරුවෙක්. කියන්නේ එයා ආබ්‍රහම්ගේ දරුවෙක් තමයි. හැබැයි එයා මාංශයෙන්. ඒ කියන්නේ එයා තමන්ගේ කැමැත්තෙන්. දෙවියන්ස් කියනවා නෑ. මම එක්කෙනෙක් දෙන්න යනවා ඔයාට. මම පොරොන්දු වෙන්න යනවා එක්කෙනෙක් වාට දෙන්න. එයා අර ශරීර දෙකම වැඩ කරන්නේ. ආබ්‍රහම්ගෙත් නෑ. සාරා නෙමෙයි කවුද? සාරා. යා සාරාගෙත් නෑ. රයිට්? ඒ මල ශරීර වලින් ආපු පුත්‍රයා කවුද? ඊසාක්. එයාව තමයි දෙවියන් වහන්සේ තෝරගත්තේ කියලා කියනවා. දැක්කද? එකම තාත්තගේ දරුවෝ දෙන්නේ. එක්කෙනෙක් දෙවියන් වහන්සේ තෝරගත්තේ නෑ. අයියේ. එයා මාංශාකාරයි. මාංශයෙන් කැමැත්තෙන් ආපු එක්කෙනා. අනිත් එක්කෙනා දෙවියන් වහන්සේගේ කැමැත්තෙන් ආපු එක්කෙනා. එයාව තමයි දෙවියන් වහන්සේ තෝරගත්තේ. මොකද්ද මේ කියන්න හදන්නේ? ආබ්‍රහම්ගේ දරුවෝ දෙන්නෙක් හිටියා. ඒ දෙන්නගෙන් එක්කෙනෙක් මාංශිකයි, අනිත් එක්කෙනා ආත්මිකයි. එක්කෙනෙක් ආබ්‍රහම් අදහස් කරපු කෙනා, අනිත් එක්කෙනා දෙවියන් වහන්සේ අදහස් කරපු කෙනා. එතකොට මෙතන කියනවා ඊශ්‍රායල් කියලා කියන්නේ කවුද? දෙවියන් වහන්සේ හැම වෙලාවෙම. කාටද?
නැහැ. ආයෙත් වරද්ද ගන්නවා. නෑ ආත්මයෙන් ආපු කෙනා. ඊශ්‍රායල් වංශය කියලා දෙවියන් වහන්සේලා කන්නේ කාවද? ආබ්‍රහම්ගේ සියලුම දරුවන් අතරින් දෙවියන් වහන්සේගේ කැමැත්ත තියෙන දෙවියන් වහන්සේ තෝරගත්ත කෙනා විතරයි ඊශ්‍රායල්. දෙවියන් වහන්සේගේ ඊශ්‍රායල්. තේරෙනවද මං කියන්නේ? තේරෙනවද මං කියන්නේ? ඒක බයිබලයේ ඉස්සරහට තියෙන අපි කියවන්න යන්න. right? ඒක තේරුම් ගන්න අමාරු නම් ආපහු කියවමු බයිබලයේ ප්‍රශ්නයක් නැහැ. right? පැහැදිලිද? එතකොට right? okay. දෙවියන් වහන්සේ තෝරාගත්තේ කවුද එතකොට දරුවා? අර ළමයි දෙන්නගෙන් ඊසාක්ව තමයි තෝරාගත්තේ. ඒ කියන්නේ කවුද? පොරොන්දුවේ දරුවා. පොරොන්දුවේ දරුවා. එහෙනම් මොකද අර කියන්න හදන්නේ? ආබ්‍රහම්ට දරුවෝ දෙන්නෙක් ඉනවා. සියලුම ඊශ්‍රායලෝ ආබ්‍රහම්ගේ දරුවෝ වෙච්ච පළියට හැමෝම ඊශ්‍රායල්වරු නෙමෙයි. එතකොට ඒ තර්කي බලන්න හරියට. ආබ්‍රහම්ගේ හැම දරුවෝම මාංශාකාරයෙන් වෙච්ච පළියට දරුවෝ නෙමෙයි. ආබ්‍රහම්ට දරුවෝ දෙන්නෙක් හිටියා. ඒ දෙන්නගෙන් දෙවියන් වහන්සේ තෝරාගත්ත එක්කෙනා විතරයි උන්වහන්සේගේ ඊශ්‍රායල්. ඒක නෙමෙයි කියන්නේ හැමෝම ඊශ්‍රායල්වරු නෙමෙයි. උන්වහන්සේගේ ඊශ්‍රායල් කවුද? උන්වහන්සේ තෝරාගත්ත එක්කෙනා. right? නමුත් වංශයක් ලෙස ගණන් ගන්න ලැබෙන්නේ පොරොන්දුවේ දරුවෝයි. වංශය එන්නේ කාගෙන්ද? පොරොන්දුවේ දරුවන්ගෙන්. දැන් ඔයාලට ප්‍රශ්නේ තියෙන්නේ ඔයාලා හිතාගෙන ඉන්නවා ඊසාක්ගේ වංශේ නාය තමයි ඊශ්‍රායල් ජාතිකයෝ කියලා. එහෙමනේ උගන්වලා තියෙන්නේ. හරිද නේද? ඉස්මායිල් ඇවිල්ලා අරාබිකාරයෝ. ඉස්මායිල් අරාබිකාරයෝ ඊසාක්ගෙන් අන යුදෙවෝ කියලා. ඔතන තමයි වරද්දාගත්තේ. ඒක කිව්වේ බයිබලයේ නෙමෙයි. ඒක කියන්නේ අපි ඉතිහාසෙ බලලා. හරි ඒක ඇත්තක් තියෙනව නැත්තේ නෑ. නමුත් පෞල්තුමා ඒක නෙමෙයි කතා කරන්නේ. මුස්ලිම් අයද මේ යුදෙව් අයද කියන එක නෙමෙයි. යුදෙව් අය අතරෙම ඉන්නවා දෙකොටසක් කියලා කියන්නේ. ආබ්‍රහම්ගේ ළමයි දෙන්න එක්කෙනෙක් මාංශේ දරුවා එක්කෙනෙක් දෙවියන් වහන්සේගේ පොරොන්දුවේ දරුවා. ඒකල කියනවා ආබ්‍රහම්ගේ දරුවෝ ඔක්කොම දරුවෝ ඊශ්‍රායල් නෙමෙයි. කවුද දරුවා ඊශ්‍රායල්? තෝරාගත්ත කෙනා. මෙතන මුස්ලිම් අය ගැන කතා කරන්න යන්න එපා. right? ඒක මෙතන අදාළ නැහැ. ඒක දේව ධර්මයක් නෙමෙයි. right? ඒක අපි හදාගත්ත ඉතිහාසයක්. right? පැහැදිලිද? තව එකක් උන්වහන්සේ මේ විදිහට කියනවා. මොකද? මක්නිසාද මේ කාලයට මම එන්නේ මේ සාරාට පුතක් ලැබෙන්නේ අට වචනේ පොරොන්දුවේ වචනයක්. එපමණක්ද නොවේ. එක්කෙනෙක් නිසා එනම් අපේ පිය වූ ඊසාක් නිසා රෙබේකා ගර්භණී වූ කල්ලිද ඒතාක් දරුවන් නොඉපද යහපතවත් අයහපතවත් නොකර සිටි කල්ලිද ක්‍රියා නිසා නොව කැඳවන තැනන් වහන්සේ නිසා තෝරා ගැනීමේ ප්‍රකාරයට අන්න වචන ඉලෙක්ට් තෝරා ගැනීමේ ප්‍රකාරයට දෙවියන් වහන්සේගේ නියමයේ ස්ථිරන පිණිස වැඩිමහල්ලා බාලයට සේවය කරන්නේ ඇයට කියන ලද්දේ. එසේම මම යාකොබ්ට ප්‍රේම කළෙමි ඒසෙව්ට අප්‍රිය වීමෙන් ලියාත්මේ මලකාය 1:8-9. මොකද්ද මෙතන කියන්නේ? තවත් උදාහරණයක් කියන. ඉස්සෙල්ලා කියනවා ආබ්‍රහම්ගෙන් දැන් කියනවා ඊසාක්ගෙන්. ඊසාක්ටත් රෙබේකා නිසා ළමයි දෙන්නෙක් හිටියා. හැබැයි ඒ ළමයි දෙන්නම ඊසාක්ගේ. දෙන්නම එකවර බඩේ හිටියා. අරයාගෙන ඉස්සෙල්ලා ඒසව් මේ ඉස්මායිල් ආව පස්සේ ඊසාක් ආවා. දැන් මේක දෙන්නම එකවර බඩේ. හැබැයි දෙවියන් වහන්සේ තෝරාගත්තා කාවද? එක්කෙනෙක් කවුද? බාලයා අර කපටියා දෙවියන් වහන්සේ තෝරාගත්තා. හොඳ එකව දෙවියන් වහන්සේ තෝරාගත්තේ නෑ. ඇයි ඒ? දෙවියන් වහන්සේට ඕන හින්දා. යට පෞල්තුමා කියනවා දෙවියන් වහන්සේට ඕන කෙනා තමයි යා තෝරගන්නේ තමන්ගේ කියලා. තාත්තා ඊශ්‍රායල් ආබ්‍රහම් වෙච්ච පළියට ඊසාක් වෙච්ච පළියට දෙවියන් වහන්සේගේ තෝරා ගැනීමලා නෑ. ඒ කියන්නේ මොකද්ද? ඔයා යුදෙව් ජන වර්ගයේ වුණ පළියට දෙවියන් වහන්සේව තෝරන්නේ නෑ. එහෙනම් දෙවියන් වහන්සේට ඕන මිනිහව තමයි දෙවියන් වහන්සේ තෝරාගන්නේ මගේ කියලා. ඒ මගේ කරගත්තේ ආයෙ විතරයි දෙවියන් වහන්සේ මෙතන වචෙන්ට අනුව ඊශ්‍රායල්. දැන් අතර නම් කාටද තර්කයක් දාන්න බෑ. ඉස්මායිල් මුස්ලිම් ඒ නිසා ඒක තෝරගත්තේ නැහැ කියලා. මෙතන මුස්ලිම් කතන්දරයක් තියෙනවා ඒසව්ටයි යාකොබ්ටයි. නෑනේ දෙන්නම ඊසාක්ගේ. ආබ්‍රහම්ගේ පුතාගේ දරුවෝ ඊසාක්ගේ. එයාලගෙන් මොනවද වෙනස් කියන්නේ? මම ඒසව් අයින් කරනවා. එයා නෙමෙයි මම බලාපොරොත්තු වෙන්නේ මගේ කරගන්න කවුද? යාකොබ්. මොකද්ද මේ කියන්නේ? ඊශ්‍රායල් ජාතියේ තාත්තා වෙච්ච පළියට ආබ්‍රහම්ගේ වෙච්ච පළියට හැමෝම දෙවියන් වහන්සේ තෝරාගෙන නෑ දෙවියන් වහන්සේගේ ඊශ්‍රායල් හැටියට. උන්වහන්සේ ඊශ්‍රායල් කියලා සලකන්නේ ඔයාගේ ජන වර්ගයේ මත නෙමෙයි කියන එකයි පෞල්තුමා මේ කියන්න හදන්නේ. කරුණාකර තේරුම් ගන්න. බුද්ධිය පොඩ්ඩක් වැඩි කරගන්න. තේරුණාද? ඊශ්‍රායල්ගෙන් වූ සියල්ලෝම ඊශ්‍රායල්වරු
නොවෙති. තාත්තා ඊශ්‍රායල් වෙච්ච පරියට ඔටෝමැටිකලි වා ඊශ්‍රායල් වෙන්නේ නෑ නවගේ උසමට අනුව. ජනවර්ගය ඊශ්‍රායල් වෙච්ච පළුවට දෙවියන් වහන්සේගේ තෝරාගත්ත සෙනඟ නෙමෙයි. දෙවියන් වහන්සේ කැමති කෙනෙක් තමයි දෙවියන් වහන්සේගේ ඊශ්‍රායල්. ඔක තමයි කියන්න හදන්නේ. තේරෙනවද? දිස්නා නිකන් පොල්ලකින් ගහලා වගේ බලන්නේ. තාම තේරුන්නේ නැහැ ඇත්ත කතන්දරේ. තේරුණාද? praise god hallelujah ලකු හාස්කම. අත්පල සන්නාදයක් දෙමු. right? මම දැක්කේ නිකන් ඔළුවට පොල්ලකින් ගහපම රස් දෙක ගාලා කාටුන් වල යන්නේ. ඒ වගේ. right? එහෙම වෙන්නේ නැහැ නේද? right? පැහැදිලිද? පැහැදිලිද මම මේ කියන කතන්දරේ? පාවුල්තුමා කියන කතන්දරේ පැහැදිලිද? right? okay. තවත් එකක් බලමු. තවත් පාවුල්තුමා උදාහරණ 4ක් දෙනවා මේක තේරුම් ගන්න. උදාහරණ 4ක් දෙනවා. ඔෂ්. ඕකේ මොනවද කියන්නේ? තවත් එකක් කියනවා නේද? එසේ වීනම් කුමක් කියමුද? දෙවියන් වහන්සේ වෙත අධර්මිෂ්ඨකම ඇද්ද? එසේ නොවේවා. මක්නිසාද දයාවෙන්න කැමති කෙනාට දයාවන් නෙමෙයි, අනුකම්පා කරන්න කැමති කෙනාට අනුකම්පා කරන්න නෙමෙයි උන්වහන්සේ මෝසෙස්ට කීසේක. මෝසෙස්ට දෙවියන් වහන්සේ කියනවා නේද? එක්සඩස් 33:19 නික්මයාම 33:19 යේසුස්වහන්සේට මෝසෙස් කියනවා අනේ ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේගේ මහිමේ මට පෙන්වන්නටකෝ කියලා කියනවා. දැන් බයිබලේ නේද දෙවියන් වහන්සේව දැකලා ජීවත් වෙන්න පුළුවන්ද කාටවත්? බෑනේ. දෙවියන් වහන්සේව දැකලා ජීවත් වෙන්න බෑ. ඒ නිසා තමයි බයිබලේ කියන්නේ ඔහු දෙවියන් වහන්සේ දැකලාත් පණ පිටියෙන් සිටියෝය කියලා ඊශ්‍රායල් නායකයෝ ටික දෙනාට කියනවා. රයිට්? ඒ කියන්නේ දෙවියන් වහන්සේව දකින්න කාටවත් බෑ. දෙවියන් වහන්සේ කියනවා ඕකේ මෝසෙස් මම දයාව වෙන මනුස්සයට මම දයාව වෙනවා. මම අකමැති මනුස්සයට මම අකමැති කොහොමදත්. මම ඔයාලට දයාව වෙලා තියෙන නිසා මම ඔයාලට මාව පෙන්වන්නම්. තේරුණාද? ඒක දෙවියන් වහන්සේගේ ඩිසිෂන් එකක්. right? ඒ නිසා දෙවියන් වහන්සේ මෝසෙස්ට කියනවා මම ඔයාව පර්වතයක හංගන්නම්. හැබැයි ඔයාලට මගේ මූණ බලන්න බෑ. මගේ පශ්චාත් භාගය පොඩ්ඩක් බලා ගන්න. ඒ කියන්නේ මොකද්ද? පශ්චාත් භාගය බලා ගන්න කියන්නේ. දෙවියන් වහන්සේට පස්සක් නෑ පුතා. right? නේද? පශ්චාත් භාවය කියලා උන්වහන්සේගේ මහිමේ අන්තිම කොටස. ඒ කියන්නේ මනුස්සයර බලා ගන්න පුළුවන් හරිය. නේද? මැරෙන්නේ නැති හරිය බලලා. right? මූණට මූණ දැක්කොත් එහෙම එතෙන්දිම වාස්ප වෙනවා දෙවියන් වහන්සේව දැක්කාම. ඒ නිසා දෙවියන් වහන්සේ කියනවා හරි. මම ෆුල් කවර් කරගෙන ඉක්මනට යන්න මෙතනින්. ඔයා පොඩි ගාලා බලන්න. නේද? ගාලා බලන්න මම අන්තිම ටික පෙන්නන්නම් මම ඔයාට මගේ. ඒක කරන්නේ ඇයි දෙවියන් වහන්සේ? එයාගේ කැමැත්ත නිසා. ඒ කියන්නේ මොනවද? ඕන කෙනෙක්ට කියන්න පුළුවන් ස්වාමිනී මට ඔයාව පෙන්වන්න කියලා. හැබැයි දෙවියන් වහන්සේ කියනවා නෑ නෑ. මම අනුග්‍රහය දෙන මිනිහට මම දෙනවා. මම අවස්ථාව දෙනවා. මම දෙන්නේ නැති මිනිහට කොහොමදත් දෙන්නේ නෑ. තේරුණාද දැන් මේ පෞතුමා කියන්න හදන එක? තේරුණාද? ඒ ඔක්කොම බේස් කරන යට වචනේ මොකද්ද? සියල්ලෝම ඊශ්‍රායල්වරු නොවේති. දෙවියන් වහන්සේට ඕන එක විතරයි ඊශ්‍රායල්. තේරුණාද? දැන්වත් සභාව තේරුම් ගන්න. දෙවියන් වහන්සේට ඕන මිනිහා විතරයි ඊශ්‍රායල් දෙවියන් වහන්සේගේ. තව මම ඒක ඉස්සරහට පැහැදිලි කරලා දෙන්නම්. right? මේකෙන් අනම්මනම් දේශනා කරන්න එපා. බයිබලයේ අවශ්‍ය දේ දේශනා කරන්න. තව දෙයක් කියනවා මොකද? ඒ නිසා ඒ කැමති වෙන තැනත්තාගෙන්වත් දුවන තැනත්තාගෙන්වත් නොව දයාව වෙන්නා වූ දෙවියන් වහන්සේගෙන් මේ. ඒ කියන්නේ අනේ මට දෙවියන් වහන්සේ මාව තෝරගන්නෝ කියලා කිව්වට දෙවියන් වහන්සේ තෝරගන්නවද? නෑ නෑ නෑ. අනේ මම නේද ඊයේ පෙරේද අපේ නෝනට ශිෂ්ට කෙනෙක් කියලා එයාට මේ දරුවන්ට උදව් කරන්න ඕනේ කන්න බොන්න දෙන්න ඕනේ කියලා. right? ඉතින් අපේ නෝනා අපිත් කන්න බොන්න දරුවන්ට දෙන නිසා right? අපේ නෝනට මං කිව්වා අනේ ඒ නෝනාට කෝල් එකක් අරගෙන කියන්න මේ මොනවාද අපිට මේ දැන් නම් බෑ අපි ඇතිතරම් මිනිස්සුන්ට උදව් කරනවා හැම මාසෙම. ඒ නිසා දැන් අපිට සල්ලි නැහැ. ලබන අවුරුද්දේ බලමු කියලා කියන්න කියලා කිව්වම අපේ නෝනාල ඇයි ඔයා මේක කරන්නේ කිව්වා මෙයා කියලා. මේ සභාවකට යන හරි සහෝදරිය කවුරුදු ගානක් මට බයයි මගේ ගැළවීම නැති වෙයි කියලා. ඒ නිසා මම කවදා හරි ස්වර්ගයට යන්න බලාගන්නලු මේ උදව් කරන්නේ. බලන්නකො නේද? ඒ කියනවාද? දුවන කෙනා නැත්තම් කැමති වෙන කෙනා ගැලවීම ලබා ගන්න. ඒ කියන්නේ මිනිස්සුන්ට උදව් කිරීමෙන් පින් ලැබිලා දෙවියන් වහන්සේ කැමති වෙයි කියලා හිතාගෙන. එහෙම හම්බ වෙනවද? දරුවන්ට උදව් කිරීමෙන් පින් ලැබෙයි. ඒ පින් බලෙන් නේද? අලියාගේ නැට්ටෙලිලා දිව්‍ය ලෝකේ යන්න පුළුවන්. right? එහෙම යන්න බෑ. උන්වහන්සේ කැඳවන මිනිහට ඇර වෙන කාටවත් ස්වර්ග රාජ්‍යයට ඇතුල් වෙන්න බෑ. උන්වහන්සේ කැඳවන මිනිහට ඇර වෙන මිනිහෙකුට දේව රාජ්‍යයට ඇතුල් වෙන්න බෑ. උන්වහන්සේ ඔයා මගේ ඊශ්‍රායල් කියලා කෙනෙක්ට කියනවා ඇරෙන්න වෙන කාටවත් තාත්තා ආබ්‍රහම් වෙච්ච පළියට වෙන්න බෑ. ඔයාගේ එත්නික් කාඩ් එක නැත්නම් ඩෙන්ටිටි කාඩ් එක අරන් ඇවිල්ලා මම ආබ්‍රහම්ගේ පුත්‍රයෙක්
මට දෙන්න දේව රාජ්‍ය දැන් කියලා කිව්වට හම්බ වෙනවද අඩි අප්පලා? ඵලයන් මිනිහ යන්න කියලා දෙවියන් වහන්සේ කියනවා. උඹ ආබ්‍රහාම්ගේ නෙමෙයි ආබ්‍රහාම්ගේ අප්පච්චිගේ පුතා වුණත් මට අදාළ නැහැ. උන්වහන්සේ කියනවා මගේ දයාව මට ඕන මිනිසයා. ඒසව්ව මං එපා කිව්වා යාකොබ්ව මං තෝරගත්තා. ඉස්මාኤල්ව මං එපා කිව්වා ඊසාක්ව මං තෝරගත්තා. යුදෙව්වරු ඔක්කොම පෙන්වන්න මහිමේ කියලා කිව්වා මං බෑ කිව්වා මොනවද? මම උඹව තෝරගත්තා. මොසෙස් උඹට මං පෙන්වන්නම් මං කවුද කියලා. සී තේරෙනවද? දෙවියන් වහන්සේගේ choice එක කියලා මෙතන වචන elect කියලා වචනය නේද? තෝරාගත්තා වූ කියන එක elect. ඒ වචනේ තමයි වැදගත් වෙන්නේ election එක. election එක කියලා කියන ළඟ එන ඡන්දෙ නෙමෙයි. right? දෙවියන් වහන්සේගේ තෝරා ගැනීම. understand? ඔයාලා මේ තෝරා ගැනීම ගැන ගැඹුරට ඉගෙන ගත්තොත් ඔයාලා බඩ ගාලා worship කරන්න දෙවියන් වහන්සේලා. ඒ දන්නවද? ඔයාව තෝරගන්න දෙවියන් වහන්සේට කිසිම ඔයා තුල යහපතක් නැහැ. හැබැයි දෙවියන් වහන්සේව තෝරගෙන තියෙන උන්වහන්සේට ආදරය නිසා මොනවදෝ හේතුවකට. ඔයාගේ මහත්යාවට ආදරය කරන්නේ නැති වෙලාවේ, මගේ නෝනා මට ආදරය කරන්නේ නැති වෙලාවේ, දෙවියන් වහන්සේ මට ආදරය කළා තියෙනවා මොකද්දෝ හේතුවකට මම දන්නේ නැති. ඕන නැද්ද ඒ වගේ දෙවි කෙනෙක්ට නමස්කාර කරන්න? ආමේන්. හalleluya. අපි ඉලෙක්ෂන් එක හරියට දැනගත්තොත් ඔයාලා දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වෙනවා. මගේ දෙයියනේ මං වගේ කාලකන්ණියෙක්. right? මගේ දෙයියනේ මං වගේ කාලකන්ණියෙක්. මං වගේ කාලකන්ණියෙක් වද ඔබ වහන්සේ තෝරාගත්තේ ඔබ වහන්සේගේ සියල්ලම දෙන්න. see මිනිස්සුන්ගේ ආදරේ පුතා වෙනස් වෙනවා. හිතන්න එපා වගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් හැමදාම වාට ආදරය කරයි කියලා කවදා හරි දවසක. right? but unfailing love. දෙවියන් වහන්සේ කියනවා මම මොනවද? I called you with an unfailing love. අසමර්ථ නොවෙන්නා වූ නොවැටෙන්නා වූ ආදරයකින් මන් ඔබ කැදවා ගන්නවා කියලා දෙවියන් වහන්සේ කියනවා. කාටද? උන්වහන්සේ කැමති කෙනාව. තාත්තා ඊශ්‍රායල් වෙච්ච පළියට නෙමෙයි. එහෙම වුණා නම් ඔයාලා කවුරුවත් දේව රාජ්‍ය නෑ තේරුම් ගන්න. තාත්තා ආබ්‍රහම් වෙච්ච පළියට දෙවියන් වහන්සේ මගේ ඊශ්‍රායල් කියලා කියනවා නම් ඔයාලා කවුරුත් උන්වහන්සේගේ අභිමුඛේ නෑ. understand? එක තේරුම් ගන්න නව කිවිසුමේ දේම ධර්මයේ අපි ඇවිල්ලා යේසුස් වහන්සේගේ අනියම් භාර්යාව නොවේ. උන්වහන්සේගේ ලේවලින් මිලදී ගත්ත උන්වහන්සේගේ භාර්යාව. ඒ ගෞරවය තියාගෙන හැසිරෙන්න, ඒ ගෞරවය තියාන් දේශනා කරන්න. කවදාවත් ඇත්ත කතා කරන පාස්ටර් කෙනෙක්ට කියන්න එපා අන්න වල්ලොලිව ගහ උඩඟු වෙලා කියලා. මට උඩඟුකමක් නැහැ පාරට්ටු කරගන්න. මම දන්නවා මං වගේ කාලකන්ණියෙක් තෝරගන්න දෙවියන් වහන්සේට කිසිම ඕනෑකමක් නැහැ. උන්වහන්සේ මාව පූර්වෙන් අඳුනගත්තේ නැත්තම් උඩඟු වෙන්න කිසිම අවස්ථාවක් නැහැ. හැබැයි ඇත්ත කියන්න බය වෙන්න එපා. මොකද අපි ඇත්ත කියන්න බය නැත්තේ මම දන්නවා මම දෙවියන් වහන්සේගේ නීත්‍යානුකූල භාර්යාව කියලා. යේසුස් වහන්සේගේ නීත්‍යානුකූල භාර්යාව. ඒ නිසා මට ඕන විදිහට හැසිරෙන්න පුළුවන්. මම අනියම් භාර්යාව නැතා මං හැංගි හැංගි ඇත්ත කතා කරන්නේ. නේ? අනියම් භාර්යාවරුනේ හැංගි හැංගි ඇත්ත කතා කරන්නේ නේද? ඔය කාර් එකේ අර නෝනා ගියාට එයා ඇත්තටම ආදරය කරන්නේ මට නේද? එයා අර 8ට තමයි අපේ ගෙදරට එන්නේ කවුරුත් නැති වෙලාවට ඇවිල්ලා මාව ඉඹලා යන්නේ. ඒ අනියම් භාර්යාව කතා. නේද? අනියම් භාර්යාව ඉන්න අය. සැබෑ භාර්යාව කොහොමද කියන්නේ? එයා බොහොම අවංකව ලස්සනට ලිප්ස්ටික් ගාලා කියුටෙක්ස් ගාලා බොහොම අලංකාරව ගේ ඉස්සර අපිට රජිනේ වගේ ඉන්නවා තමන්ගේ ස්වාමියා එනකන්. එයාට ලැජ්ජාවක් නැහැ. එයාට කලුවරේ ඉන්න ඕනේ නැහැ. ඇයි එයාගේ ස්වාමියා කියලා එයා දන්නවා. මම දන්නවා නම් ස්වාමීන් වහන්සේ මාගේ ස්වාමීන් වහන්සේ කියලා මම නිර්භීතව දේශනා කරනවා. මං වල් ඔලිව ගහ කියලා කියන්නේ සෙකන්ඩ් ක්ලාස් ක්‍රිස්තියානිකාරයෙක් නෙමෙයි මම. ඒක ඇනාලොජි එකක්. ඒක උදාහරණයකට පවුල්තුමා කියන්නේ. right? අපි බලමු. right? තව ටිකක් ඉස්සරහට කැමති තව ටිකක් ඉස්සරහට ඉගෙන ගන්න. right? see ඔයාලගේ ඇදහිල්ල හදා ගන්න ඕනේ වචනේ. මිසක් පාස්ටර්ගේ කෑ ගැහිල්ලෙන් නෙමෙයි. පාස්ටර්ලාට ගිරිය කැඩෙන්න කෑ ගහන්නවත් හාස්කම් කරන්නවත් ඒව හරහා නෙමෙයි අපි ඇදහිල්ල හදා ගන්න ඕනේ. අපි ඇදහිල්ල දාන දෙවියන් වහන්සේ මොනවද අපිට කියලා තියෙන්නේ. ඒක මත. හාලෙලූයා. තව එකක් මොනවද කියන්නේ? ටක් ගාලා අපි කියමු මොනවද? මක්නිසාද 17 වෙනි පදේ. මක්නිසාද නුඹ කෙරෙහි මාගේ බලය පෙන්වා මාගේ නාමය මුළු පොළොවේ ප්‍රකාශ වන පිරිසම නුඹ නැගිටවීමේ ලියවිල්ලේ පාරාවට කියා තිබේ. මෙසේ උන්වහන්සේ කැමති කෙනෙකුට දයාවනසේක කැමති කෙනෙකු දැඩි කරනසේක. පෞල්තුමාට දෙවියන් වහන්සේ මොනවද පාරාවට දෙවියන් වහන්සේ මොනවද කිව්වේ? උඹව මං හැදුවෙම මගේ දරුණුකම පෙන්වන්න.
අන්න නෙගටිව් උදාහරණයක් ගන්නවා. අර අතන තුනම පොසිටිව්. මෝසෙස් පොසිටිව්, ඊසාක් පොසිටිව්, ජේකබ් පොසිටිව් උදාහරණයක් ගන්නවා. නෙගටිව් උදාහරණ මොකද්ද? දෙවියන් වහන්සේ පාරාවන්ව ඉතුරු කරලා තියාගත්ත අර ඊශ්‍රායල් ජාතිය එළියට එන කාලේ 1400 ගණන් වලදී ක්‍රිස්තු පූර්ව මොනවටද? දෙවියන් වහන්සේ පාරාව තෝරගත්ත තමන්ගේ උදහස පෙන්වන්න. දෙවියන් වහන්සේගේ උදහස පෙන්වන්න. එයාව දෙවියන් වහන්සේ මැරුවේ කොහමද? ඩ්‍රැමටිකලි මැරුවේ. කොහොමද මැරුවේ? නාට්‍ය අනුසාරයෙන් මැරුවේ. කොහමද? රතු මුහුද දෙබෑ කරලා මිනිහා යනකොට රතු මුහුද ඒවලා බොක් ගාලා. රයිට්? මැරෙන්න. බයිබලයේ කියන දෙවියන් වහන්සේ පාරාවගේ හිත දැඩි කරාලු. ඒ කියන්නේ නපුරු අවසානයකට යන්න දෙවියන් වහන්සේ පාරාවගේ හිත දැඩි කරා. එයාව දෙවියන් වහන්සේගේ අනුග්‍රහය පෙන්වන්න තෝරගත්තේ නැහැ. ඒකෙන් මොකද කියන්නේ දෙවියන් වහන්සේ? ආබ්‍රහම්ගෙන් එන සියල්ලෝම යුදෙව්වරු නොවේති කියන කාරණාව පෙන්වන්න. ඒ කියන්නේ දෙවියන් වහන්සේ යම් කිසි කෙනෙක්ව තෝරා ගන්නවාද ඔහු ඒ තෝරාගත්තා වූ කෙනා තව වචනයක් පල්ලෙහා පස්සේ එන්න නෑ. තමයි ඉතිරිය කියන එක. මොකද්ද? ඉතිරිය. ඒකට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකද්ද? මාත් එක කියන්න remnant. මොකද්ද? remnant. මාත් එක කියන්න remnant. ඉතිරිය. ඒක ඉස්සරහ පදයක තියෙන ඉතිරිය කියන එක ලොකු දේව ධර්මයක්. ඉතිරිය පිළිබඳ දේව ධර්මය. ඒ කියන්නේ මොකද්ද? remnant theology. අර එලියා ගිහිල්ලා කියන්නේ දෙවියන් වහන්සේ කෙරේ මගේ තියෙන උදහස්කමින් මගේ උන්වහන්සේගේ තියෙන ගැන මගේ තියෙන ආශාවෙන් මම මැරුවා නේද? බාල්ගේ සහ ආශේරාගේ ඔක්කොම අය. දැන් ස්වාමීන් වහන්සේ තුල ඉතිරි වෙන්නේ මා විතරයි. අන්න අඬනවා එලියා. මං විතරයි ඉතුරුලා තියෙන්නේ ස්වාමීන් වහන්සේ කෙරේ උද්‍යෝගයේ ඉඳලා. දැන් එයා මාව මරන්න එනවා. අනේ දැන් මම මැරුණොත් එහෙම ඔබ වහන්සේ වෙනුවෙන් කවුරුවත් නැහනේ. දෙවියන් වහන්සේ මොනවද කියන්නේ? අනේ එලියා කට වහගෙන ඉඳානේ. ඇයි ඒ? බාල්ට දන නඹු 7000ක් තාම මම ඊශ්‍රායලේ ඉතුරු කරන් ඉන්නවා. උඹ බය වෙන්න එපා. උඹ මැරුණාම වැඩේ ඉවර වෙයි කියලා කතන්දරේ. 7000ක් මං තියාගෙන ඉන්නවා මගේ සාක්කුවේ. දෙවියන් වහන්සේ තෝරාගත්තා වූ සෙනඟ. හැම කලකම ඊශ්‍රායල් තුල දෙවියන් වහන්සේ තෝරාගත් උන්වහන්සේ සන්තක සෙනඟක් හිටියා. ඒ අය තමයි සැබෑ ඊශ්‍රායල්. හලෙලූයා. මුළු සෙනඟම නෙමෙයි. රයිට්? ඒක තමයි පවුතුමා මේ කියන්න හදන්නේ. රයිට්? රයිට්. එහෙනම් තේරෙනවද? එහෙනම් ඔයාලට තේරෙනවද? එහෙනම් මිනිස්සු වර්ග දෙකක් ඉන්නවනේ ඊශ්‍රායල් වල. මොකද්ද? මානසික ඊශ්‍රායලේ සහ පොරොන්දුවේ ඊශ්‍රායල්. ආත්මික ඊශ්‍රායලේ. මාංශයේ ඊශ්‍රායල්, පොරොන්දුවේ ඊශ්‍රායල්. දෙවියන් වහන්සේ ගණන් ගන්නේ කාවද? ඊශ්‍රායල් කියලා? පොරොන්දුවේ ඊශ්‍රායල්. පොරොන්දුවෙන් ආපු කෙනා. ඒ පොරොන්දුවෙන් ආපු කෙනා කියලා කියන්නේ කවුද බයිබලේ? දෙවියන් වහන්සේ තමන්ගේ කැමැත්තෙන් දයාව පෙන්නපු කෙනා. කවුද? තමන්ගේ කැමැත්තෙන් දයාව පෙන්නපු කෙනා විතරයි ඊශ්‍රායල්. රයිට්? ඒ නිසා දැක්ක ගමන් ඊශ්‍රායල් කාරයෙක්ව ලෙව කණ්ඩ යන්න එපා. අනේ ඊශ්‍රායල් කාරයෙක් ගමට ඇවිල්ලා නේද? ඌ ගාලා. ඉස්සර අපි එහෙමයි. ඉස්සර ඊශ්‍රායල් කාරයෝ ආපුවාම ලෙව කණ්ඩ යනවා ඇඟ පුරයි. දෙවියන් වහන්සේගේ තෝරාගත්ත සෙනඟ කියලා. මටම මං ගැන ලැජ්ජයි. මටම මං ගැන ලැජ්ජයි. ඒ ඊශ්‍රායල් කාරෝ දෙවියන් වහන්සේව ගණන් ගන්නෙ නැහැ. ඔයාලා දන්නවද? මගේ දේශන ඇහුවා කවුද? ක්‍රිස්ටි කියලා සහෝදරියක් ඊශ්‍රායලේ ඉඳලා. රයිට්? මට ප්‍රයිස් ද ලෝඩ් හාලෙලූයා කියලා දානවා ඒ සිස්ටර් මගේ දේශනාවලට. මම කියපු ගමන් ඔය ඊශ්‍රායලේ නෙමෙයි දෙවියන් වහන්සේගේ ඊශ්‍රායලේ ඔය මරණ මැරීම නවත්තන්න කියලා කිව්වා. මට කුණු හරපෙන් බැලලා තිබ්බා මගේ Facebook එකට. කුණු හරපෙන්, තිත්ත කුණු හරපෙන්. මම බැලුවා යකෝ මේ ගෑණි ක්‍රිස්තියානි කාර්යයක්ද නැත්නම් වෛශ්‍යාවක්ද ඊශ්‍රායලේ ඉන්න? වෛශ්‍යාවක් විය හැකි. පාවිච්චි කර තිබ්බ වචනේ. නතාෂා ක්‍රිස්ටි කියලා. මගේ නෑ කරන්න දෙයක් නෑ. මගේ Facebook එකට කුණු හරපෙන් ලියලා. මම දැම්ම මැසේජ් එකක් ඔයා ලංකාවේ හිටියනම් මම දන්නවා ඔයාකට උත්තර දෙන විදිය. ඔයාගේ වාසනාවට ඔයා ඉන්නේ ඊශ්‍රායලේ හැංගිලා. ලංකාවට ආපු දවසට මම පෙන්නන්නම්. කවුද කියලා මම. ඔන්න. ඇත්ත කිව්වහම හරි අමාරුයි. ඇයි ජීවත් වෙන්නේ ඊශ්‍රායලේනේ. ඉතින් මේ දවස්වල යුද ප්‍රකාශ වලට ඊශ්‍රායලේ දාන විනාඩි 5න් පාර ප්‍රවෘත්ති. CNN වගේ BBC වගේ. ඔව් අද ගහනවා හමාස් දැන් අපිට උඩින් රොකට් දෙකක් එව්වා. මොකද්ද මේ කරන්නේ? එයාලා හිතාන් ඉන්නවා එහෙම කරපුවාම ඊශ්‍රායල් කාරයා එයාලට සල්ලි දීලා, කණ්ඩ දීලා, වීසා දීලා නේද? එක්ස්ටෙන්ඩ් කරයි කියලා. කපටිකම. වෙන මොනවත් නෙමෙයි කපටිකම.
right කනගාටුයි okay ඊළඟ පොයින්ට් එක මම ටග් ගාලා කියන්නද right ඊළඟ පොයින්ට් එක මම කියන්නම් එහෙනම් there are two Israel in Israel නේද ඉස්රායල් දෙකක් තියෙනවා කියලා පාවුතුමා කියනවා එකක් මාංශය ප්‍රකාර ඉස්රායල් එයාලා ඉස්රායල් වරු නොවේ ආත්මික ඉස්රායලේ තියෙනවා ඒ කවුද කවුරුව දෙවියන් වහන්සේ තෝරාගත්ත යුදෙව්වන් කවුද දෙවියන් වහන්සේ තෝරාගත්ත යුදෙව්වන් තේරෙනවද ඊශ්‍රායලයේ ඇතුළේ දෙගොල්ලක් ඉන්නවා එකක් සාමාන්‍ය ජාතික ඉස්රායලේ අනිත් අය දෙවියන් වහන්සේ තෝරාගත්ත ඊශ්‍රායල් වරු අතර ඉන්න කොටස උන්වහන්සේගේ රෙම්නන්ට් එක තේරෙනවද තාම අපි චර්ච් එකට බැස්සේ නැහැ මේ කතා කරන්නේ ඊශ්‍රායල් ජාතිය ඇතුළේ ඉන්න ඊශ්‍රායල් ජාති දෙක තාත්තා ආබ්‍රහම් තමයි හැබැයි දෙවියන් වහන්සේ තෝරාගත්ත ඊශ්‍රායල් සෙනගක් ඉන්නවා දෙවියන් වහන්සේ තෝරාගත්ත නැති මානසික ඊශ්‍රායල් සෙනගක් ඉන්නවා ඔක්කොලාම ඊශ්‍රායල් වෙච්ච පරියට දෙවියන් වහන්සේ යාළව පිළිගන්න යන්නේ නැහැ ඕකේ එසේනම් උන්වහන්සේ තම දොස් තබන්නේ මක්නිසාද උන්වහන්සේ කැමැත්තට විරුද්ධව සිටින්නේ කවුද නුඹ මට කියනවා ඇත අනේ මිනිස්සු දෙවියන් වහන්සේට විරුද්ධව උත්තර දෙන්න කවුද අපි ඒ ටික පොඩ්ඩක් අතහැරලා ඉස්සරහට යන්න තුන්වෙනි කාරණාව 24 වෙනි පදේ බලන්න උන්වහන්සේ විසින් සූදානම් කරලා දයාවේ භාජන වූ අන්න හොඳට කියවන්න 24 වෙනි පදේ ඉදේවරුන්ගෙන් පමණක් නොවේ අන්න දැන් එනවා කවුද ඊශ්‍රායල් කියලා තව ටිකක් පැහැදිලි කර දෙනවා දෙවියන් වහන්සේගේ දයාව ලැබපු යුදෙව්ව කට්ටියකුත් ඉන්නවා දයාව නොලබපු කට්ටියකුත් ඉන්නවා කවුද ඒසව් ඉස්මායිල් වගේ අය ඒ කියන්නේ දෙවියන් වහන්සේ පිළිගන්න නැති යුදෙව් කොටසකුත් ඉන්නවා හැබැයි දයාව ලැබු දයාවේ භාජන වූ යුදෙව්වරුන්ගෙන් පමණක් නොව අන්න කියනවා අන්‍ය ජාතීන්ගෙන්ද කැඳවන ලද අප කෙරෙහි පෞල්තුමා මෙතන අන්‍ය ජාතිකෙක් නෙමෙයි නමුත් එතුමා අර රෝම සභාවයත් එක්ක අඳුනා ගන්නවා තමාව රෝම සභාවයටත් කියනවා උඹලා දෙවියන් වහන්සේ තෝරාගත්ත දයාවේ භාජන නේද කෙරෙහි තමන් වහන්සේගේ මහිමේ සම්පත ප්‍රකාශ කරන්න කැමති වූසේක් නම් කිමෙක්ද අන්න දැන් ඉස්සරහට පොයින්ට් එකට පෞතුමා කියනවා පොඩ්ඩක් මාත් එක්ක අහගමු ඉස්සෙල්ලා මං කිව්වා ඊශ්‍රායලයේ ඇතුළෙම ජාති දෙකක් හිටියා දෙවියන් වහන්සේ තෝරාගත්ත ඊශ්‍රායල් ජාතියයි දෙවියන් වහන්සේ ප්‍රතික්ෂේප කරපු ඊශ්‍රායල් ජාතියයි දැන් පෞතුමා කියනවා රෝම සභාවට දන්නවද එයාලා විතරක් නෙමෙයි දයාවේ භාජන හැටියට උන්වහන්සේ තෝරාගත්තේ අපිවත් උන්වහන්සේ තෝරාගෙන තියෙනවා උඹලා රෝමේ ඉන්න අන්‍ය ජාතිකයෝ. හැබැයි ඒවත් දෙවියන් වහන්සේ එතනිනුත් කොටසක් උන්වහන්සේ තෝරාගෙන ඉන්නවා මොනවා හැටියද? ජයාවේ භාජන හැටියට තමන් වහන්සේගේ මොනවා පෙන්වන්නද? මහිමය පෙන්වන්න. දැන් මොනවද කියන්නේ මං එන්නම් පොයින්ට් එකට. දෙවියන් වහන්සේ මහිමය පෙන්වන්න තෝරාගත්තේ කවුද? ඊශ්‍රායල් වල ඔක්කොම අතරින් කවුද තෝරාගත්තේ? මෝසෙස්ව. නේද? මම වාට මගේ මහිමය පෙන්වන්නම් කියලා. දැන් ඒ දෙවියන් වහන්සේම අන්‍ය ජාතිකයන්ගෙනුත් කීප දෙනෙක්ව තෝරාගෙන දෙනවා තමන්ගේ මහිමය පෙන්වන්න. ඒ ප්‍රකාරයට එහෙනම් ඒ තෝරාගත්තත් ඊශ්‍රායල්ද නැද්ද? ඊශ්‍රායල් වෙන්න ඕනේ. ඒක කියනවා පෞල්තුමා. කොහොමද කියන්නේ? හරි ලස්සනට කියනවා. මොනවද කියන්නේ? බයිබලයේ පරණ ගිවිසුමේ තියෙනවා බයිබල් පද දෙකක්. හොසෙයා පොතේනේ අර දෙවියන් වහන්සේනේ තමන්ගේ භාර්යාව ප්‍රතික්ෂේප කරලා ආපහු බැඳලා ආය ගෙන්න ගන්න කතන්දර යන්නේ. එතන හොසියා 2:2යි හොසියා 1:10යි. හොසියා 2:2යි මම මේක ඉක්මනට කිලිවර ගන්නවා. හොසියා 2:2යි හොසියා 1:10යි දෙවියන් වහන්සේ ඊශ්‍රායල් ජාතියේ මෙතෙන්දි කියනවා උඹලා මගේ සෙනඟ නෙමෙයි ලෝ අම්මි. උඹලා මගේ සෙනඟ නෙමෙයි ලෝ අම්මි කිව්වම බය වෙලා ගියා. ඒක හෙබ්‍ර වචන නේ ලෝ අම්මි. උඹලා මගේ දයාවලත් සෙනඟ නෙමෙයි. පස්සේ කියනවා අම්මි. සහ මොනවද කියන්නේ? අම්මිය සහ අනිත් එක මොකද්ද වචනේ? රුහාමා. right? රුහාමා අනුකම්පාලත්ති කියලා දෙවියන් වහන්සේ ඊශ්‍රායල් සෙනඟ ප්‍රතික්ෂේප කරා. ඒක එතකොට කියන උඹ මගේ සෙනඟ නෙමෙයි. ආයෙ උන්වහන්සේ පස්සේ කාලෙකදී උන්වහන්සේ ඒ සෙනඟ නෝ කියනවා උඹ මගේ කියලා කියනවා. දැන් ඒ ඊශ්‍රායල් ජාතියට කියපු වචන දෙක පාවුතුමා අදාළ කරනවා අන්‍ය ජාතිකයන්ට. ඒ කියන්නේ වරක් නුඹලා උන්වහන්සේගේ සෙනගව සිටියේ නැත. නමුත් දැන් දයාව ලැබ උන්වහන්සේ සන්තක සෙනගක්ව සිටිති. අර කලින් ඊශ්‍රායල් ජාතිය ප්‍රතික්ෂේප කරපු වෙලාවේ උන්වහන්සේ කෝ උඹ මගේ සෙනග නෙමෙයි දැන් උඹ මගේ සෙනග කියලා කියපු දෙවියන් වහන්සේ දැන් පෞතුමා ඒකම අදාළ කරලා අපිට කියනවා අපිත් කලින් මොනවද? මගේ සෙනග නෙමෙයි. දැන් දෙවියන් වහන්සේගේ දරුවා කියලා කියනවා කියලා. බලමු අපි පොඩ්ඩක් බයිබලේ කියවලා. මොකද්ද කියන්නේ? මෙන්න කියනවා නේද?
හොසෙයා පොතේ මාගේ සෙනගව නොසිටිය උන්ට මාගේ සෙනග කියා ප්‍රිය නොවූ තැනැත්තියට ප්‍රිය තැනැත්තිය කියාත් කියන්නේ මී කියා දාන් දැක්කද උන්වහන්සේගේ සෙනගක් හැටියට හිටියද ශ්‍රී ලාංකිකයෝ යන්න ඕන අපි නෑනේ නේද අපි ආබ්‍රහාමගේ දරුවෝ නෙමෙයිනේ නේද ආබ්‍රහාමගේ ස්වභාවික දරුවෝද අපි නෑනේ හැබැයි අපිට දැන් දෙවියන් වහන්සේ කියනවලු මොනවද කියන්නේ මාගේ ප්‍රියතනත්තිය මාගේ සෙනඟ ඒ කියන්නේ මොකද ඔබ මගේ භාර්යාව නැත්නම් ඔබ මගේ ප්‍රේමවන්තිය සහ ඔබ මගේ සෙනඟ තේරෙනවද අන්‍ය ජාතීන් දෙවියන් වහන්සේ කියලා තියෙන දේ ඔබ මාගේ රහස් භාර්යාව කියලා තියෙනවද නෑ මගේ වයිෆ් නැත්නම් මගේ ප්‍රියතනත්තිය රයිට් කාටද දැන් මේක එක්ස්ටෙන්ඩ් කරලා තියෙන පාවුතුමා දේ වචනේ අන්‍ය ජාතිකයන් වන අපිට රයිට් නුඹලා මාගේ සෙනඟ නොවන්නොහිය ඔවුන්ට කියා තිබෙන තැන නුඹලා ජීවමාන දෙවියන් වහන්සේගේ පුත්‍රයයි කියනු ලබන්නේ හේ කීසේක අන්න මෙතන ලොකු සත්‍යතාවයක් තියෙනවා අපි අරන් යන් රයිට් මොනවද මේ කියන්නේ උඹලා මගේ සෙනඟ නෙමෙයි කියලා කියපු තැනම දෙවියන් වහන්සේ දැන් කියනවලු උඹලා මගේ දරුවෝ කාටද පවුතුමා මේක ඇප්ලයි කරන්නේ දැන් යුදෙව් අයටද නැත්නම් අන්‍ය ජාතිකයන්ටද අන්‍ය ජාතිකයන් වන රෝමවරුන්ට සහ අපිට දැන් කියනවා යුදෙව්වරු අතරත් දෙකොටසක් හිටියා උන්වහන්සේ තෝරාගත්ත සෙනඟක් සහ උන්වහන්සේ ප්‍රතික්ෂේප කරපු සෙනඟක් ඒ වගේම උන්වහන්සේගේ තෝරාගත්ත සෙනඟට දැන් ඔයාලත් අයිති වල්ලොලිවාස්ත හැබැයි අපි සෙකන්ඩ් ක්ලාස් අයද දුව
කියලා අන්තිමට තමන්ගේ සෙනඟට විමුක්තිය සඳන මෙසායා. ඊශ්‍රායලුන්ට ඒක ඕනේ. යේසුස් වහන්සේ දිහා බලපුවම ඊශ්‍රායලු කිව්වද? මේක කවුද? මේක මෙසායා වෙන්න පුළුවන්ද? මූ අවජාතකේ. යේසුස් අවජාතකේ කියලා කිව්වා. මලගේ මූ අවජාතකේ. මේකට පුළුවන්ද මෙසායා වෙන්න? මුගේ සහෝදරයෝ අපිත් එක්ක ඉන්නව නෙමෙයිද? ඒ කාලේ කතාවට කිව්වා රෝම සොල්ජාතියෙක් එක්ක ඉස්රායල් වරු විශ්වාස කරන එකක් තමයි මොනවද? යේසුස් වහන්සේ පැන්තරා කියලා රෝම සොල්දාදුවෙක් එක්ක යේසුස් වහන්සේගේ අම්මා අවලංකමේ ගිහිල්ලා හදාගත් දරුවෙක් කියලා තියෙන්නේ. තල්මුද් වල. තල්මුද් වල මුදල මොනවද තියෙන්නේ? යේසුස් වහන්සේ රෝම සොල්දාදුවෙක් කෙන පැන්තරා එක්ක යේසුස් වහන්සේගේ අම්මා මේරි අවලංකමේ ගිහිල්ලා හදාගත් දරුවෙක් කියලා කියන්නේ. අන්න පැකිලිනේ ගල. යාවේ දෙවියන් වහන්සේ රොම් කිව්ව අවජාතකයා. උන්වහන්සේ සුද්ධ ස්ථානේ වෙන්න තිබුණා වුන්ගේ. නමුත් බාධාවේ ගලක් ගතේ මූ කවුද අවුරුදු 30 කොල්ලා. මූ කවුද? මූට පුළුවන් අපේ ගැලවුම්කාරය වෙන්න. යේසුස් වහන්සේ කිව්වා ආබ්‍රහම් මංගේ දවස් බලන්න ආසාවෙන් හිටියා. ආබ්‍රහම්ට කලින් මම හිටියා කියලා කිව්වා. උඹ තාම අවුරුදු 30ක්වත් නැහැ. උඹ කියනවාද ආබ්‍රහම්ට කලින් උඹ හිටියා කියලා? පිස්සෙක්. පැකිලීමේ ගලක් වුණා විදේවන්ට උන්වහන්සේ. ඇයි යුදෙව්වන්ට උරුමේ දේශපාලන නායකයෙක්. යුදෙව්වන්ට උරුමේ යුද නායකයෙක්. හැබැයි දෙවියන් වහන්සේ ආවේ කවුරුන්ටද? දුක් විඳින මෙහෙකරුවා හැටියට. එසායා 53. දුක් විඳින තමන්ගේ සෙනඟ වෙනුවෙන් දැඩි වේදනාවක් කුසුලලා තමන්ගේ අත්වල ජොයින්ට් ගැලවිලා කසපහර කාලා මනුස්සයා වෙනුවෙන් පූජාවක් වෙන බැටළුවෙක් පිළිගන්න ඕන් ලෑස්තිලා හිටියේ නැහැ. ඕන් ලෑස්තිලා හිටියේ දෙන්නම් බැටේ මැජික් කරිෂ්ටි අරන් වරෙන් රෝමකාරයන්ට ගහන්න. මැජික් කරිෂ්ටි අරන්ගෙන රෝමකාරයන්ට ගහන්න පුළුවන් වීර්යය. ඒකයි අර මානසික ඊශ්වරයට උන්වහන්සේ වහිනුනේ. ඒකයි වැලි ගණන් සෙනග හිටියත් ඊශ්වරයට තෝරාගන්නේ දෙවියන් වහන්සේගේ ස්වල්ප දෙනෙක් රෙම්නන්ට් ඉතුරුව කියලා උනාස් කිව්වේ. ඒ ඉතුරුවට උඹලත් අයිති කියලා පාවුතුමා කියනවා. හලෙලූයා. හලෙලූයා. ඒ නිසා කවුද ඒ ගල? රයිට්? 1 පේතෘස් පොතට අපි යන්න. එතකොට තමයි සම්පූර්ණ වෙන්නේ. නේද? 1 පේතෘස් 2:6 දක්වා trust in him. කවුරු කෙරේද බලන්න 1 පේතෘස් ටග්ගාලා කියන බලන්න පුතා. 1 පේතෘස් 2:6 ඉනිසා බලව අනාර්ග ගලක් අනාර්ග කොනේ ප්‍රධාන ගලක් සියොනි තබමි. උන්වහන්සේ කෙරේ අදහන්නා ලැජ්ජාව නොපෙමිණින්නේ ලියවිල්ලේ අන්තර්ගතව තිබේ. පරමජුස්නේ තිබ්බද නැද්ද එහෙනම් යේසුස් වහන්සේ කෙරේ විශ්වාස කරන්න කියලා? ප්ලෑන් එක මගින් නැත්නම් දෙවියන් වහන්සේ ඊශ්‍රායල් තෝරගත්ත නිසා අනේ ඊශ්‍රායල් දැරින් ඉඳලා නැත්තම් ඊශ්‍රායලුන්ට මුලින් ඉඳලා උන්වහන්සේ තීරණය කරේ කාවද? ඊශ්‍රායල් වහන්සේ පිළිගන්න. එයාව විශ්වාස කරලා නැදීල ලබා ගන්න. හැබැයි එයා කෙරේ නැදීල තියන්න නැතුව මොනවද කරේ ඊශ්‍රායලු? අපි රකින්නම් ව්‍යවස්ථාව අපි ධර්මිෂ්ඨ වෙන්න බලන්නම් කියලා කිව්වා. අපේ හැකියාවෙන්. බැරි වුණාද වෙනසගේ ධර්මිෂ්ඨකම ලබා. ඇයි ඒ? 631ක් තියා එකක්වත් රක ගන්න බෑ. ඒ ශාස්ත්‍රික උඹ ස්ත්‍රියක් දිහා කාමරාගයෙන් බැලුවත් උඹ ව්‍යවස්ථාව කැඩුවා. හබක්නේ. දවසට කී පාරක් විතර වැටෙන්නේ නැද්ද? ඊශ්‍රායල් කොල්ලෝ. right? දවසට 100 පාරක් විතර වැටෙන්නේ නැද්ද? ඒ ලස්සන කෙල්ලෙක් යනවා දැකපු ගමන් බෙල්ල හැරිච්ච ගමන් පාපේ කරා. හවුද නැද්ද? පෙඩෙස්ට්‍රියල් ෆෑම්මගේ නේ. මෙහෙම බල ඉන්න ඔය මෙහෙම ටියුෂන් ක්ලාස් එකකට ගියාම කොයි කෙල්ල දිහාද බලන්නේ නිකේ බල ඉන්නේ. කාම මිත්‍යාචාරය තමයි. right? ඒ කියනවාද? තමන්ගේ හැකියාවෙන් තමන්ගේ නීති රැකලා ධර්මිෂ්ඨ වෙන්න ඔවුන්ට බැරි වුණා. ඔවුන්ට දෙවියන් වහන්සේ පිළිල කරපු මෙසාය වහන්සේව මදි වුණා. උන්වහන්සේ ලස්සන මදි. උන්වහන්සේ තේජාන්විත මදි. උන්වහන්සේ මහේශාක්‍ය මදි. උන්වහන්සේ වඩුවගේ පුතා. උන්වහන්සේ පොඩි කොල්ලා. උන්වහන්සේ කුල කිසි සෝබනකමක් තිබුණ නැහැ කියලා බයිබලයේ කියනවා දෙනවා. උන්වහන්සේ ලස්සන නැහැ. අපේ චර්ච් එකේ කෙල්ලෙක් ගියා නේද? පාස්ටර් ලස්සන නැහැ කියලා ගියා. දන්නව නේද? කෙල්ලෙක් කිව්වා අර පාස්ටර්ගේ චර්ච් එකට මම කටුගස්තර ඒ පාස් සුදු යුසායි කිව්වා. රයිට්? මම කල්ලුත් කොටයි නිසා මම ලස්සන නැහැ කියලා. රාම්මසු නැහැ කියා මාදිනිදුයි කීවා මට තව මතකයි ඒවා. රයිට්? සමහරක් ඇදලිවන්තව මම ලස්සන නැති හින්දා ගියා. රයිට්? ඒ අයම තමයි යේසුස් වහන්සේ ලස්සන නැහැ කියලාත් යන්නේ. ලස්සන ප්‍රොෆෙටවරු හොයාගෙන නේද? කාර් වලින් වඩින නේද? කොටලුවා පිටේ වඩින මෙසායා වුන්ට කැතයි.
නේද? ඒ නිසා සල්ලි වැඩි වෙනකොට සමහර ඇදිලිවන්තයන්ට වාහනේ ලොකු වෙනකොට තමන්ගේ ගමේ දුප්පත් පාස්ටර් මදි වෙනවා. ඊට පස්සේ කොළඹ තියෙන ලොකු පල්ලියක තරුණ ලස්සන පාස්ටර් කෙනෙක් ඕන වෙනවා. ඒ වැරද්දමයි ඊශ්‍රායල් ජාතිය කරගත්තේ. දුක් විඳින මෙහෙ කරුවවුන්ට එපා කිව්වා. නෑ යා අපි වෙනින් මරන්න වැඩක් නෑ. අපිම වැඩේ කරගන්න. See, එහෙනම් දැන් තේරෙනවද කවුද සැබෑ ඊශ්‍රායල් කියලා කියන්නේ? Who's the real Israel? Is it the Israel that is established in 1948? 1948 හදාගත්ත ජාතිය ඊශ්‍රායලයි දෙවියන් වහන්සේ. සලකන ඊශ්‍රායල් කියලා. අපි ලබන සතියේ බලමු පොරොන්දු හම් වෙන්නේ කාටද කියලා. 48 පිටවගත් ඊශ්‍රායල් කාර්යවලද නැත්නම් උන්වහන්සේ කෙරේ විශ්වාස කරපු උන්වහන්සේගේ ඉතිරිය වල රැම්නන්ට් වල ඊශ්‍රායල් සහ අර ලෝම්මි උඹලා මගේ සෙනඟ නොවේ කියපු අපිටද එකතු කරපු ඒ රැම්නන්ට් එකටද දැන් තේරෙනවද? තේරිච්ච අතොස්සන්න බා තේරිච්ච අතොස්සන්න සැබෑ ඊශ්‍රායල් කියලා කියන්නේ දෙවියන් වහන්සේ තෝරාගත්ත අය. ආබ්‍රහම්ගේ තාත්තා හිතකලිය ආබ්‍රහම් දෙවියන් වහන්සේ පිළිගන්නේ නැහැ යාළුවා. Please don't send your money to Israel. Don't send your money to Israel because that is not the Israel. Those who put their trust in Jesus, they are the real Israel according to Romans 9. They are the real Israel. They are the spiritual Israel. Theirs is all the promises. සියලුම පොරොන්දු ඒකයි මම කිව්වේ ගිය පාර. All the promises are amen in Jesus. In Jesus. If you don't have Jesus in your life, there will be no promises fulfilled in your life. කිසිම පොරොන්දුවක් කරන්න ලැබෙන්නේ නැහැ. Hallelujah. Hallelujah. If no Jesus, no land. No Jesus, no promises. No Jesus, no salvation. Right? එහෙනම් වර්තමාන ඊශ්‍රායල හම්බෙද පොරොන්දු රාජ්‍ය පීඨය යේසුස් ඇවිල්ලා යාලත් එක්ක නෑ. හැබැයි පෞල්තුමා අපිට එක දෙයක් කියන අවසානයේ මොකද්ද? යම් කිසි ඒ කඩලා දාපු අත්තක් වුණත් ආය විශ්වාස කරත් උන්වහන්සේ කෙරෙහි ආපහු පාස් වෙනවා. ඒ කියන්නේ ජාතික වශයෙන් ගලවනවා කියන එක නෙමෙයි. අතු කියලා කියන්නේ ඉන්ඩිවිජුවල්. right? ඉන්ඩිවිජුවල්. ජාතික වශයෙන් බැහැීමක් නැහැ. There's no national returning to Christ as Israel. But individuals can come to Christ. Any Israelites today believe in Christ, God can graft him in to the original olive tree as an individual, not as a nation. Not as a nation, but as an individual. තනි පුද්ගලයෙක් හැටියට දෙවියන් වහන්සේට පුළුවන් ගලවන්න ඕන වෙන්නේ. පෞල්තුමා කියනවා දෙවියන් වහන්සේ අසමර්ථ නැయ్యේ. බලපන් මම දිහා කියලා පෞල්තුමා කියනවා. මාව ගලවලා තියෙනවා. උන්වහන්සේ ඔව් කියනවා. මාව ගලවලා තියෙනවා. එහෙනම් දෙවියන් වහන්සේ අවිශ්වාසවන්තද? No. අපොස්තලවරු 12 දෙනාම ජූස්ලා. මුල් සභාව ජූස්ලා. මුලින් ගිය මිෂනරිස්ලා ඔක්කොලම යුදෙව්වෝ. Real Israel. Real Israel. If a Jew believes in Christ, he is a real Israel. If a Gentile believes in Christ, he is a real Jew. Not all Jews are Jews. Just because your father is Abraham, you are not a Jew. තාත්තා ආබ්‍රහම් එතබලිට ඔබ යුදෙවේ නොමෙයි. ඔබ මෙසායා cornerstone එක. If you believe in the cornerstone, you are a Jew. You are partakers of the promise. ඔබ පොරොන්දුවේ පුත්‍රයෙක්. Hallelujah. තේරුණාද මම කියන්නේ? තේරුණාද? මම ලබසති ලස්සන චිත්‍රයක් ඇඳලා ගේන්නම් එතකොට බලන්න පුළුවන්. Hallelujah. එහෙනම් real Israel කවුද? අපි විශ්වාස කරන අය. එහෙනම් මම ළඟ ඉල්ලා සිටිනවා. කරුණාකර ක්‍රිස්තියානිට කියන්න. We stand with Israel කියලා දාගන්න එපා බොරුවට. ඇයි ඒ? දෙවියන් වහන්සේ ප්‍රතික්ෂේප කරපු ජාතිය. දෙවියන් වහන්සේ එපා කරපු ජාතිය. ගැලවෙන්න අවස්ථාවක් තියෙනවා තාම. තියෙනවා ගැලවෙන්න අවස්ථාවක්. හැරිලා එක එක ආවරෙලා. පස්තෙල්ලා එක එක ආවරෙලා. උන්වහන්සේ ගලවන්න. හැබැයි එහෙම බැයි නම් උන්වහන්සේ කියන මොනවද? සොදොම සහ ගොමෝරා වගේ වෙන්න යනවා. හලෙලූයා.
මුදල් යවන්න එපා. කරුණාකර මිනි මරන්න. ඔබ යවන සල්ලි ඊශ්‍රායලයට දාලා ඒවයි පලස්තීනකාරයෙක් මැරුණොත් ඒ ලේ ඔබ පිටයි ඔබේ දරුවෝ පිටයි. ඔබ යවන සල්ලි වලින් ඊශ්‍රායල් ජාතිකයෝ වෙපන් එකක් අරගෙන ඒ වෙපන් එකෙන් පලස්තීනකාරට වෙඩි දීපොත් ඒ ලේ ඔබ පිටයි ඔබේ දරුවන් පිටයි. මිනි මරුව වෙන්න එපා. දෙයනාස් අපිව කැඳවලා තියෙන මොකටද? සමගි කිරීමේ සේවයකට. අපි සමාදාන කරන්න ඕනෙමු. අපි මේ ಜಾති දෙකේම නැචරල් ජුදවයාගේ ගැලවීම පිණිස ආඥා කරමු. පලස්තීනුවාගේ ගැලවීම පිණිස ආඥා කරමු. ඒ විශ්වාස කරන පලස්තීනුවත් විශ්වාස කරන යුදෙව්වත් තමයි ඔලිව ගහට බද්ධ වෙන්නේ. නිසා තාත්තා අබ්‍රහම් වෙච්ච පරිදි යන්න වෙන්නේ නැහැ. අපි ආඥා කරමු.